Hello, Sri Lanka. Ayubowan. අයිබෝන් යස් එදා මොකද කොහොමද වුනේ? අයිබෝවන්. අයියෝ මාසකනේ ගිය සතිය වුණේ අපිට මම ඊළඟ හිතන්නේ වැඩ ෂෝට්ම පොඩිම එපිසෝඩ් එක මම හිතන්නේ අපේ ෂෝට්ම එපිසෝඩ් එකනේ. ෂෝට්ම සහ අවුල්ම එපිසෝඩ් එක වුණා මේ ටෙක්නිකල් ප්‍රශ්න නිසා හලෝ රංග රංග මාස් දාලා ෆේස් ෂීල්ඩ් දාලා ඉන්නේ. ෂා හොඳලනේ. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා නම් ලයික් එකක් හරි හાર્ට් එකක් හරි ප්‍රෙස් කරන්න. ඒතර අපි දන්නවා අපිත් එක්ක කවද එකතු වෙලා ඉන්නේ කියලා. මේ එදා ඇත්තටම අපි ආයමත් සමා වෙන්න කියනවා මේ අපි නිහිතතු විදිහේ ටෙක්නිකල් චැලෙන්ජ් එකක් අපිට ෆේස් කරන්න වුණා. අපි කවදාවත් අපේ එපිසෝඩ්ස් එක වෙනකොට 33ක් කරලා තිබ්බා 32ක් කරලා තිබ්බා. කවදාවත් ෆේස් කරපු නැති විදිහේ චැලෙන්ජ් එකක් තමයි කරේ. එදා හොඳ විවර්ෂිප් එකකුත් තිබ්බා. අද මේ මැච් එකත් එක්ක අපේ විවර්ෂිප් එකත් කොහොම වෙයිද කියලා දන්නේ නැහැ නේද? අනිවාර්යයෙන් මම හිතන්නේ දැන් බැට් කරන්න පටන් අරන් ඇති එංගලන්තේ ඔව් අපිත් එක්ක කනෙක්ට් වෙලා ඉන්නවා කීප දෙනෙක්ම කනෙක්ට් වෙලා ඉන්නවා නම් හායි එකක් දාන්න නැත්නම් ලයික් එකක් හાર્ට් එක ප්‍රෙස් කරන ප්‍රණාම් කනෙක්ට් වෙලා ඉන්නවා ප්‍රණාම් ආයුබෝවන් කියනවා දුලීල දුලාර අපේ මැජික් ට්වින්ස්ලා දෙන්න දැන් මැජික් ට්වින්ස්ලා වෙලා ඉන්නේ ඔව් ඒක තමයි නේ මැජික් ට්වින්ස්ලා දුලීල දුලාර ඉක්මනට මැජික් කරන පටන් ගත්තා නම් හරියන ඒක තමයි අන්න කියද්දිම මෙසේජ් එකක් එනවා හෙලෝ අයියාස් කියලා කොහමද හොඳින් ඉන්නවා thank you එදා අපිට මෙසේජ් කරලා තිබ්බා පස්සෙත් කලබල වෙන්න එපා කියලා thank you මේ අපි ඇත්තටම අපහසුතාවයටපත් උනේ මොකද වෙටරන් ගෙස්ට් කෙනෙක් හිටියේ මිස්ටර් ජෙරෝම් ඩි සිල්වා ඇත්තටම එයාට පර්සනලි එන්න බැරිකම තියේදී අපිට රෙකෝඩ් කරලා ඉන්ටර්විව් එකක් දීලා අපිට ඒක කරගන්න බැරි වෙච්ච එක ගැන ඇත්තටම අපි පොඩ්ඩක් ඩිසපොයින්ට් වුණා මේ හොඳ එපිසෝඩ් එකක් ඉතින් අද කොහොම හරි අපි එපිසෝඩ් එක එහෙනම් දිගටම කරන් යමු නේද අනිවාර්යෙන් අද කොහොම හරි මේ ඩේටා ටික ඔක්කොම තියෙනවා මොකද මාසේ මුල නිසා හොඳටම ඩේටා තියෙනවා කියලා විශ්වාස කරනවා කිසි අවුලක් නැතුව පුබුදු කියන අද මැච් එක බලලා මේක බලන්න මැච් බලලා හරියන්නේ නැහැ පුබුදු මැච් අමතක කරන්නේ මේක බලන්න මේක මැච් එක වල හයිලයිට් මැච් එකේද මේක මැච් එක තව ටිකකින් කොහොමද ඔයාලට දැනගන්න පුළුවන් මේ සම්පූර්ණ විස්තර කවල්ල මැච් එකයි මේකයි දෙකම බලන්න මේ නැත්තම් මේක පස්සේ බලන්න thank you පුබුදු අපිත් එක්ක කනෙක්ට් වුණාට චුට් එකට හරි පුළුවන් නම් දිගටම ඉන්න එහෙමනම් අරුන් අපි ඉන්ට්‍රොඩියුස් කරමු එදත් අපිට ඉන්ට්‍රොඩියුස් කරාට අහුණාද මොනවද දන්නේ නැහැ විස්තර ඉතින් අපි ඇත්තටම ලයිව් කනෙක්ට් වෙන්න හිතුවට අපේ ගෙස්ට් මේ දවස්වල ඩ්‍රාමා රිහර්සල්ස් වගේ කරනවා ඔයගොල්ලන්ට කිව්වා වගේ එයා වෙටරන් ඩ්‍රැමටිස්ට් කෙනෙක් ලංකාවේ පළවෙනි පාරට ඉංග්‍රීසි තියටර් වලට කලාකීර්ති සම්මානය ජනාධිපති සම්මානය පිදුම් ලැබුව කලාකීර්ති ජෙරෝම් ඩි සිල්වා එයා කොරියෝග්‍රාෆර් කෙනෙක් ස්ක්‍රිප්ට් රයිටර් කෙනෙක් ඇක්ටර් කෙනෙක් සෑහෙන ටැලන්ටඩ් පුද්ගලයෙක් අතරම ස්කූල් ලෙවල් ෂේක්ස්පියර් ඩ්‍රාමා කරලා තියෙනවා නම් කවුරු හරි වසර ගානකට ඕගොල්ලන්ට අනිවාර්යෙන් හම්බෙලා තියෙනවා මමත් ඉස්කෝලේ කාලේ කම්පීට් කරන කාලේ ජජ් කෙනෙක් විදියට මිස්ටර් ජෙරෝම් ඩි සිල්වා හම්බෙලා තියෙනවා ඒ කාලේ කතා කරලා දුන්නාට අපි දැනග හිටියා යසස් ෂේක්ස්පියර් ඩ්‍රාමා එකේ ඉඳලා තියෙනව නේද කරලා තියෙනවා අවුරුදු 3-4ක්ම කරා නේමයි එතකොට යසස්ගේ කියන්නේ බලාගන්න ප්‍රේක්ෂකයිනි යසස් මැජික් විතර නෙමෙයි හොඳට ඒ කියන්නේ හොඳට රංගන කලා කුසලතාවය තිබිලා තියෙනවා යසස්ට නේද හොඳට නෑ ඉතින් කරලා තියෙනවා ඩ්‍රාමා කරලා තියෙනවා එක චරිත නපාලා තියෙනවා මේ අරුන් ඇත්තට විශ්වාස කරන්නේ නැති මම මුලින්ම සෑහෙන මාව ප්‍රසිද්ධ වුණේ කොමඩි කැරක්ටර්ස් නෑ හිතන්න බෑනේ ඒකනේ කොමඩි කැරක්ටර් එකකින් තමයි යසස් ඒ කියන්නේ ඉස්කෝලේ එහෙම ෆේමස් එහෙම ඕ 6 වසරේ ඉඳන් එක කොමඩි කැරක්ටර්ස් තමයි උගක් රඟපෑවි ඉස්කෝලේ එක නාට්‍ය වල හිටන් ඊට පස්සේ මම හිතන්නේ 13 වසර වගේ එනකොට තමයි serious drama වලට Dulil Durakina we participate in a stage play of Mr. Jerome which he directed for our school as vocalists of the choir which was done in our school. Sure. අපි අනිවාර්යයෙන්ම Mr. Jerome එක කියමු
tell him about it. අපේ ගැම්බිටත් hello කියනවා hello. නැවතත් ඉතින් අපි යමු එහෙනම් අපේ මොහොතේද මොකද ගොඩබිමකින් නම් කතා කරන්නේ නැත්තම් මුහුදු පතේ පරිස්සමෙන් මේ නැව් යන එක ලංකාවේ වටේ ඉන්න නම් එපා නැවක දැන් ගිනි ගන්න සීන් එකක් තියෙනවා. හරි එහෙනම් අපි ඒකට ඉන්ට්‍රොඩියුස් කරමු නේ අරුන්. මේ ඒක තමයි. එන අපි හැමෝටම කිව්වා වගේ දැන් ඕගොල්ලෝ දන්න මිස්ටර් ජෙරම් ඩි සිල්වා. මේ මිස්ටර් ජෙරම් ඩි සිල්වා ගැන අපි කියන්න කලින් අපි අහලා බැලුවා who is ජෙරම් ඩි සිල්වා කියලා එයාට කියන්න කිව්වා. දැන් මේ වීඩියෝ එක එයා කියන විස්තර. ඔන්න එහෙනම් බලන්න. Actually, Gambadwarachigi Jerome Lakshman De Silva, I think, which explains a lot. It explains a lot. It explains that I am from the south of Sri Lanka, or my family moved down to Colombo to have this unexpected final child in my parents' family, because I have 3 brothers and 2 sisters. So Jerome De Silva is a strange one in the family, because all my brothers and sisters, they all did sports. And my second brother, who's the 3rd in the family, was even the commander of the Sri Lanka army, and he's the one who fought the Riverasa war during that time. And this, why I would call myself the odd one in the family, is because, as I said, it was a army family. Then my sister married a policeman, and so who rose up in the ranks. As I said, my brother became the army commander during the war. And Jerome De Silva, he was anything but any of those things that his siblings were. He used to get into sheets and dance and do all kinds of things and pretend to be Julius Caesar or some Roman character. He would have known at that age what it was, or Candian dancer. So Jerome De Silva was totally different, more or less a misfit in this Gambadwarachi De Silva family from Galle. So I guess, so in that sense, Jerome De Silva was a very diverse personality, anything but what his family actually expected him to be, because they thought, this Jerome De Silva could study well, fairly intelligent, if you want to call it that, but had a crazy creative mind all his life, I guess. Playing around with curtains and theatrical things, being fascinated when he was taken by his father or his siblings or his mother to a film theater, at how curtains opened, how the sound came out. So he was, and this Jerome De Silva lived in a world of his own, more or less. And he still does. So this Jerome De Silva is the type of person, I would say, who lives in a world of his own, an idealistic world. Sometimes he comes crashing down to terra firma, but all the time imagining, thinking, I guess creating. Very passionate. So that is who Jerome De Silva is, I guess. Very complex character. I find it hard sometimes to understand him and his actions and reactions. Yeah. Yes, කියපු කතා ටික හරි. මේ ඇත්තටම ජෙරෝම් ඩි සිල්වා කියන්නේ හරිම ක්‍රියේටිව් එක්කෙනෙක්. ඒ වගේ අර මම කිව්වා වගේ ඩ්‍රාමා වල තියටර් වලට සෑහෙන කැපවීමක් කරපු කෙනෙක්. කොටින්ම අරුන් වර්ක්ෂොප් ප්ලේයර්ස් කියලා ඒකේ ඩිරෙක්ටර් ඇන්ඩ් ෆවුන්ඩර් ජෙරෝම් ලංකාවට ගෙනත් තියෙනවා ඉන්ටර්නැෂනල් බ්‍රෝඩ්වේ සහ අවෝඩ් විනිං ප්ලේස්. කොටින්ම ෆැන්ටම් ඔෆ් ද ඔපෙරා, ලෙමිස් ප්ලේ, එතකොට මේ දවස්වල වැඩ කරනවා කිව්වා. ඊට පස්සේ කියයි මිඩ්සමර් නයිට්ස් ඩ්‍රීම් මියුසිකල් version එකක් සෑහෙන ප්ලේස් ගොඩක් ඇත්තටම කරලා තියෙනවා. ඉතින් කරනකොට ඒ වර්ක්ෂොප් ප්ලේස් සාමාන්‍ය ලයිනල් ඉවෙන්ට් එකේ තමයි ඒකට එකේ performances තියෙන්නේ. දවස් ගණන් performances යනවා. එතකොට ඉස්කෝලවල ඩ්‍රාමා වලට ඒ වගේ උදව් කරනවා. ඉතින් සෑහෙන ඇත්තටම කැපවීමක් කරපු එකෙක්.
මේ ඒත් එක්කම අරුණට මතකද අපි කතා කරා එයාගේ මේ රංගන එක්ස්පීරියන්ස් එක ගැන. එතකොට කිව්වා මේ අපි කවුරුත් දන්න ආකාශ කුසුම් එකේ ડોක්ටර් කෙනෙක්ගේ චරිතයක් රඟපානවා වම් පැත්තේ තියෙන ඒක. දැන් අත්තටම අපි දැක්ක ජෙරෝම් වෙනස් වෙලා ඉන්නවා. මොකද මම හිතන්නේ පැන්ඩමික් එක නිසා රැවුල එහෙම වවලා නැත්තම් අපි සාමාන්‍ය කවුරුත් දකින ජෙරෝම් ඩි සිල්වා තමයි ෆොටෝස් වලින්. දකුණු පැත්තේ තියෙන්නේ කොමන් මෑන්. මම හිතන්නේ බෙන් කිංස්ලි ලංකාවට ගෙනල්ලා කරපු මිස්ටර් චන්ද්‍රන් රත්නම්ගේ කොමන් මෑන් කියන මූවී එකේ ඉන්ස්පෙක්ටර් මට මතක නෑ රෝල් එක. නමුත් DIG ගියාට ඉන්න ඉන්ස්පෙක්ටර් කෙනෙක් විදිහට මේ විදිහට තමයි වැඩ කරේ. මිස්ටර් බෙන් ක්‍රොස් එක. බෙන් ක්‍රොස් අපිට කිව්වා මේ ලංකාවේ නැති වුණා කියලා මේ මිස්ටර් ජෙරොම් ඩි සිල්වා ජෙරොම් කිව්වා ඒක දන්නේ නැහැ කොහොමද බෙන් ක්‍රොස් කියන අපි ඒක ඉන්ටර්විව් එක වෙනම තියෙනවා අපි ඒක තහමු. ඉතින් බෙන් ක්‍රොස් ගැන පොඩ්ඩක් කතා කරනවා. ඉතින් යට ඔයගොල්ලන්ට පේන්නේ ඒ මූවී එකක behind the scene photograph එකක්. ඉතින් සෑහෙන එක්ස්පීරියන්ස් එකක් තියෙන. ඊට අමතරව ෆ්‍රෙන්ච් මූවී එකක් ඉන්දියා පිළිබඳ ගිය ෆ්‍රෙන්ච් මූවී එකක් The Price of a Woman 1993 වල ඒ මූවී එකෙත් අතව රඟපාලා තියෙනවා. ඉතින් ජෙරොම් කියන්නේ සෑහෙන එක්ස්පීරියන්ස් එකක් තියෙන පුද්ගලෙක්. ඒ වගේම අරුන් මට මතක ඇති හරිම ක්‍රියේටිව් නේ. ඒ කියන්නේ අපි කතා කරන දේවල් වලින් මට වෙනකොට හිතුණා මැජික් ෆීල්ඩ් එකට ආවා නම් සෑහෙන මැජික් එක ටිකක් කරගන්න තිබ්බා කියලා නේද? අනිවාර්යයෙන්. එයා කියපු දේවල් වලින් ඇත්තටම මැජික් කියන අපේ මේ ජෝන් එකට ආවොත් මම හිතන්නේ සෑහෙන ක්‍රියේටිව් දේවල් මේ වෙද්දි කරලා ඉවර කියන්නේ කරයි මිස්ටර් ජෙරම්. හැබැයි දැන් මේ වෙද්දි කීපයක් කරලා තියෙනවා. අපි ටික ඉස්සරහට කතා කරමු. ඒත් එකම මේ කියන්නේ මිස්ටර් ජෙරම්ගේ ෆැමිලි එකේ දැන් මිස්ටර් ජෙරම් කිව්වා වගේ මෙයා වෙනම නිකන් ඒ කියන්නේ ඇත්තටම ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එක අපි ගත්තත් ඩ්‍රාමා පිළිබඳ ඒ කියන්නේ ලොකු මේකක් නෙමෙයි. දැන් මම හිතන විදිහට මිස්ටර් ජෙරම් තමයි මේ දැන් අර කිව්ව විදිහට වෙනම එයා හිතන විදිය එයා කරන විදිය ඒ නිසා තමයි මම හිතන්නේ මිස්ටර් ජෙරම් ඩ්‍රාමා පැත්තට යොමු වෙලා ඇත්තේ. එහෙම නේද? අනිවාර්යයෙන්. ඉතින් අර කිව්වා වගේ මම හිතන්නේ ඒක හොඳයි. මුලදී ෆැමිලි එකේ කට්ටිය බලන් නැති මේ මොනවද මේ ජුලියස් සීසර් විදියට ඉන්නකොට. නමුත් මම හිතන්නේ ඒ නිසා තමයි වෙනස් වෙලා තියෙන. අපිත් එක්ක එකතු වෙනවා කලාකීර්ති රොනල්ඩි ඇල්විස් අපේ මැජික් good master senior magician for our magic. Oh, unga කාලයකට පස්සේ welcome කරා. Good evening. ඉතින් ඒත් එක්ක අපි ඊට පස්සේ අහුවා ජෙරොම් දකින්න විදිහට මොකද්ද performing art එකක් කියන්නේ කියලා. මතකද? ඔව්. මොකද මැජික් කියවම මැජික් උත් performing art එකක් නේ. ඔව්. අපේ ෂෙනාල් සිංගප්පූර් සිට ෂෙනාල් මරේ කනෙක්ට් වෙලා ඉන්නවා. මම හිතුවා ෂෙනාල් මැච් එක බලන්න නැති කියලා. ආවලෝ ෂෙනාල්. මමත් හිතුවේ මම දැන් අහන්න ගියේ ෂෙනාල් කෝ තාම නැහැ කො මැච් එක බලන්නත් දන්නේ නැහැ කියලා. මම හිතුවා ෂෙනාල්ට අපිව අමතක වෙලා මැච් එක පැත්තේ ඇති කියලා. අපි න ජෙරොම් මොකද්ද performing art එකක් ගැන හිතන්නේ කියන වීඩියෝ එකක් බලන්න නේද? අනිවාර්යයෙන්. Being Sri Lankans of a culture, because I mean we live our lives are surrounded by the performing arts. We have such a rich culture of all the different art forms of dance, music, drama, and from the ancient times, and where we used to be performing outside. Our forefathers used to be performing outside in the Kamatha, and then the Parsis bringing theatre and proscenium theatre into Ceylon or Serendip or Sri Lanka or whatever we were called at that time. And then Sarat Chandra taking the Kamatha form of Kolam and Naragam and putting it onto the stage, into the proscenium stage. So we have a very rich culture of the arts in this country, and that's why I think it is something. It's something that has to be encouraged more. And I mean, eventually, that is all we have. That is really ours. And so I think the performing arts, I think whether you like it or not, it's a very much a part of, it's in our blood, it's in our DNA, more or less. It's in our genes. So that's what
put it in a nutshell, that's what I think of the performing art. ඉතින් මේ අරුන් දැකලා තියෙනවද පෝලම් සොකරි ඒ ගම්බද බලි තොවිල් එහෙම එක්ස්පීරියන්ස් එකක් කියලා තියෙනවද? නෑ මං ඇත්තටම සිංහ බාහු කියන මේක අපේ ඉස්කෝලේ අයියලා වගේක් කරලා දැකලා තියෙනවා. ඒක තමයි මගේ ජීවිතේටම මම අර මේ දැකලා තියෙන එකම මේ කියන්නේ ස්ටේජ් ප්ලේ අන්න ඒ වගේ ඒ අරෙන්න මම දැකලාම නෑ. හරි ආසයි මම බලන්න. අම්මෝ කොච්චර බලන්න ඕනේ අනිවාර්යෙන් බලන්න ඕනේ. ඒ කියන්නේ විශේෂයෙන් මේ ලංකාවේ ඇත්තටම අර කිව්වා වගේ මේ ඉදිරි සරච්චන්ද්‍ර ආචාර්ය ඉදිරි සරච්චන්ද්‍රගේ නාට්‍ය තමයි සිංහ බාහු කියන්නේ. මනමේ දෙවෙනි නාට්‍ය එතකොට බැලේ පැත්තෙන් ගත්තොත් බැලේස් අපේ ලංකාවේ තිබිලා තියෙනවා. ඒ කාලේ ඇත්තටම රූපවාහිනී විතරනේ මේ ටීවී channel එකක් විතර ලංකාවේ තිබ්බේ. අපි පොඩි කාලේ ඉතින් රූපවාහිනියක නිතරම යනවා ඔය නාට්‍ය ඔයගොල්ලෝ දැකලා ඇති සමහරට මේ ජැක්සන් ඇන්තනි සහ මම හිතන්නේ මාල්කුලත් සිංහතුගදාර නෙයිනගේ සූදුව රාජ කපුරු මොකක්ද දෙකක් ගැටහෙන බෙර ගහගෙන අර මෙහෙම විරුදු කිය අර බ්ලොක් එකෙන් දිනවා වගේ විරුදු කිය නෙයිනා මේ නෙයිනගේ සූදුව අල්ලපු මම හිතන්නේ කතාව තමයි කියන්නේ මේ මම හිතන්නේ ඉතින් කවුද මේ කන්නංගර නැතිතුමාද නෑ කොතලා ජෝන් කොතලා මේ ජෝන් කොතලා වලින් කතාව තමයි කියන්නේ. ඉතින් ඇත්තටම අර කිව්වා වගේ ලංකාවේ නාට්‍ය සහ performing art කියන එක දැන් මේ නැටුම් කලාව ගත්තා උඩරට පාතරට සබරගම කියන ඒව පිටිපස්සේ තියෙන කතා ටික බලුවොත් ලංකාවට අලුත් දෙයක් නෙවෙයි අර කිව්වා වගේ performing art කියන එක. ඒක සෑහෙන මොකද මම හිතන්නේ ඒ කාලේ රජ කාලේ ඉඳන් ගම්බද මිනිස්සුන්ට එන්ටර්ටේන්මන්ට් එකක් විදියට අර කිව්වා වගේ කමතේ ගොයම් ටික කපලා ඉවරලා කමතේ මේ ඔය හුඟක් වෙලාවට සොකරි නාටක කොලම් වගේ ඒවා මේ අරුන් ආවේ මේ හිනාවට ලක් කරන්න දැන් ආරච්චිට විරුද්ධව පොලිසියට විරුද්ධව එහෙම කියන්න බෑනේ කතා කරන්න බෑනේ අද වගේ සෝෂල් මීඩියා නැහැ ගිහිල්ලා මිනිස්සුන්ට බනින්න. ඉතින් ඒකට හාස්‍යයට ලක් කරේ ඔය සොකරි කොලම් ඒ වගේ දේවල් වලින් තමයි ආරච්චි කොලම පොලිස් කොලම ඔබ කොලම් තියෙනවා. දැන් අපි කියන්නේ මොන කොලමක්ද කියලා. ඉතින් කොලම් හරි ලස්සනයි ජසලෙන්චිට. ඈ නෑ අපි කියන්නේ දැන් මොකද කොලම් කරන්න එපා කියලා එකපාරට. කොලම් කරන්න එපා කියන්නේ ඒක දැන් මේ තත්ත්වයට ඇවිල්ලා. නමුත් මේ දැන් මැජික් ඉතිහාසය ගැනත් අපි කතා කරන්නේ මේ මම නයනන් දුදුසේකර කතා කරා කර්නල් රොන්ලියන් පොඩ්ඩක් කතා කරා. ඉතින් මැජිකුත් ඒත් එක්කම ආපු දෙයක් නමුත් මැජික් වල වයිතර වෙනස මුලින්ම මේක ඇත්ත මැජික් විදියට තමයි මොකක් වෙලාට මේ සමාජයට ආවේ. නමුත් නාටකම් බලි තොයිල් ඒ ඔක්කොම කාලයක් තිස්සේ තිබ්බා. ඉතින් ඒ ගමන් දැන් හුඟ දෙනෙක් දැන් සමහරට කියනවා මේ ජෙරම් ඩෙසිල්වාගේ යුනික් ප්ලේස් නෙමෙයි තියෙන පොපියුලර් තියටර් කරන්න කියලා. පොපියුලර් මියුසිකල්ස් කියලා. සර් පොපියුලර් ඩ්‍රාමාස් කියලා. මම හිතන්නේ ලයන් කිං එතකොට Phantom of the Opera ඒ වගේ දේවල් කරානේ. ඉතින් ඒක ගැනත් අපි අහුවා ඒ වීඩියෝ එකත් පොඩ්ඩක් අපි දාමු. Because that's the sort of acting and theatre I really like. Even though people would say, oh, Jerome is like, Jerome Lakshman is like a sort of person who does popular theatre, right? Who does popular theatre. Well, we do popular theatre because we have so many people who'd like to come and watch popular theatre or our musicals or whatever it is. Not necessarily that it is, in my opinion, the greatest form of theatre, but that's what is, I mean, people want to get away. They don't want to face more problems than they are facing now. So they like that sort of escapism and into a magical world, right? Which they don't really need to understand, but which they sort of believe in and which they love. Since we're talking magic. ඉතින් ඇත්තටම සෑහෙන ඉන්ටරෙස්ටිං ඩිස්කෂන් එකක් ගියා අපි පටන් ගන්නත් කලින් සෑහෙන දේවල් කතා කරා මේ ජෙරෝමික් ඉතින් ඇත්තටම පැය දෙකක් විතර කතා කරන්නේ ඔව් පැය දෙකමාරක් විතර ගියා පැය දෙකමාරක් විතර
ඔව් ඉතින් අපි මම හිත යහස් මම එද්දී මම හිතුවා යහස් දැන් මේ ගැන තමයි කතා කරන්න ඉපස් මම යස්ටික යහස් පුස්කින් දාම අපි ඊට පස්සේ තමයි මට මේටරුනේ නෑ ඒ කියන්නේ ඒකට කලින් අපි සෑහෙන දේවල් කතා කරලා ඉන්න පැය භාගයක් විතර කතා කරා ඔව් පටන් ගන්නත් අපි කාට පැය භාගයක් විතර කතා කරා ඉවර වෙලත් ඉන්ටර්වියු එක ඉවර වෙලත් තව පැය භාගයක් විතර කතා කරා ඉතින් හරි ඉන්ටරෙස්ටිං මම ඇත්තටම ජෙරොම් එක කොච්චර වෙලා කතා කළාම නැහැ මේ මම හිතන්නේ ලයිව් නිසා තමයි හැමදාම හදිස්සියේ හම්බෙන්නේ ඉතින් අර ඒ කියපු කතාව මමත් ඇත්තටම කැමතියි මොකද දැන් සමහරවිට අපිත් ඉස්සර මම උනත් පොඩි කාලේ හිතුවා පිටරට මැජිෂියන්ස්ලා ලංකාවට එන්නේ මොකටද මේ අපේ ලංකාවේ මැජිෂියන්ස්ලා ඉන්නවානේ කියලා ඔය මැජික් වල දැන් ඒ වගේම වුණාට ඇත්තටම දැන් අපි ආපු අපේ පොපියුලර් මැජිෂියන්ස්ලා ඉන්ටර්නැෂනල් මැජිෂියන්ස්ලා වර්ල්ඩ් චැම්පියන්ස්ලා නිසා අපේ මාකට් එකේ අපේ ඔඩියන්ස් එකත් මැජික් පිළිබඳ ජාත්‍යන්තර ස්ටෑන්ඩඩ් එක දැක්කා අපිත් මැජිෂියන්ස්ලා විදියට ඒ ස්ටෑන්ඩඩ් එක දැක්කා අපි පුෂ් වුණා ඒකට බෙන්ච්මාර්ක් කරා ඒත් එක්ක වැඩ කරන්නේ එක්ස්පෝෂර් එක්ස්පීරියන්ස් එක ගන්න මම හිතන්නේ පොපියුලර් තියටත් එහෙම දැන් මට හොඳට මතකයි ලංකාවට විශේෂයෙන්ම බ්‍රෝඩ්වේ ප්ලේස් එනකොට සිනමා ලයිෆ් එකේ ගෙනාව මම මියා මට ඇත්තටම භාග්‍ය ලැබුණා බෑක් ස්ටේජ් අන්ලෝඩින් ඉඳන් ෆුල් ප්ලේ එක පුරාවට මේකට එකතු වෙන්න ඉතින් ඒක සෑහෙන එක්ස්පීරියන්ස් එකක් මොකද නැත්තම් නිව්යෝර්ක් ගිහිල්ලා බ්‍රෝඩ්වේ ලයිට් එකක් අල්ලලා වැඩ ගන්න ඕන එකක් මේ ෆුල් චාන්ස් එක හම්බුණා ඇත්ත ප්‍රොඩක්ෂන් එකක් කියන්නේ නමුත් ඔඩියන්ස් එක ලංකාව රෙඩි ඇත්තටම ලංකාවේ කට්ටිය බලන්න රෙඩි මම මියාව සවුන්ඩ් ඔෆ් මියුසික් ආවා එතකොට ඇත්තට මේවා එනකොට සෑහෙන වියදමක් එක්ක තමයි ටිකට් එකේ ප්‍රයිස් එක සෑහෙන වැඩි හෙලෝ අරුන් මම වැහෙනවා ආයමත් පටන් ගත්තද හරි මම දිගටම කතා කරන්න මම ඇහෙනවා කියලා මම හිතනවා කමෙන්ට්ස් වල දාන්න මාව ඇහෙන්නේ නැත්නම් අරුන් ඇහෙන්නේ නැත්නම් ඉතින් ඒ තියටර් ඇත්තටම සෑහෙන ගණන් මොකද බ්‍රෝඩ්වේ ප්‍රොඩක්ෂන් එකක් වගේ ලංකාවට ගේනවා නේ මුළු ලයිට්ස් ස්ටේජ් සෙට් එක ඒ හැමදේම ලංකාවට ගේනවා ඉතින් ඒ කොස්ට් එක ඇත්තටම සමහරට දරන්න අමාරුයි නමුත් ජෙරම් වගේ පුද්ගලෙක් ඒවා කරන එක ගැන ඒක ගෙනල්ලා ඒ වගේ පොපියුලර් තියටර් පෙන්වන්න එකෙන් අපේ කටට ඇත්තම අවස්ථාව ලැබෙනවා මේ අරුන්ට මිස් වුණා නමුත් මම ෆැන්ටම් ඔෆ් ද ඔපෙරා බලන්න ගියා ඇත්තට ෆැන්ටම් ඔෆ් ද ඔපෙරා එකේ ෆැන්ටම්ගේ චරිතේ රංගපෑවේ දුෂ්යන්ත් වීරුණ සහ මේන් ඇක්ට්‍රස්ගේ චරිතේ රංගපෑවේ ස්ටෙෆනි අතර මම හිතන්නේ දෙන්නෙක් හිටියා ෆැන්ටම්ුයි ගර්ල්ගේ නම මතක නැහැ ඒ දෙකම රංගපාන දෙන්න හිටියා නමුත් ස්ටෙෆනි දුෂ්යන්ත් එක කපල් එකක් ඉතින් ඒ වගේ ප්‍රසිද්ධ අපි අදට දන්න සෙලිබ්‍රිටිස්ලා තියටර් වල ඉඳලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක වැරද්දක් නැහැ. අර යුනික් ප්ලේස් එන්නත් ඕනේ. ඒ වගේ පොපියුලර් ප්ලේස් වල එක එක වෙනස්කම් දැන් අදට ෂේක්ස්පියර් ඩ්‍රාමා පෙන්නන්නේ නැහැ. ෂේක්ස්පියර් කොයි කාලේ ලියපු ප්ලේස් දෙක. ඒක ෂේක්ස්පියර් ලිව්වද කියලා දන්නේ නැහැ. ෂේක්ස්පියර් කියලා පුද්ගලයෙක් ලිව්වා කියලා තමයි මිනිස්සු පිළිගන්නේ. ඉතින් මැජික් උඩත් අපි ඒක වෙනස්වට හිතුවට සමහර විට අපිට ස්ටෑන්ඩඩ් එක්ස් ලංකාවට ගියන එකෙන් අපිට වෙන දෙයක් බලන්න පුළුවන්. අපිත් එක්ක දිනේෂ් එකතු වෙලා ඉන්නවා. දිනේෂ් වෙදගෙදර කියන්නේ නළුවෙක් ඇක්ටර් කෙනෙක්. දිනේෂ් ඉස්කෝලේ කාලේ ප්ලේස් වල හැම ඉඳලා තියෙනවා කියලා අපිත් එක්ක කතා කරා. දුලීර දුලාර කියනවා. Mr. Jerome is one of the most creative directors in Sri Lanka. He used moving scaffoldings for our stage plays at school, which we think was the first time in Sri Lanka. ඇත්තටම මේ දුලාර ස්ටේජ් වල මේ සෙටිං choreography and transitions scene transitions හැටිම අමාරු දෙයක්. ඒක මැජික් වගේ. මොකද scene එක වෙනස් වෙනකොට scene එකේ curtain එක වහන්න නැතුව සමහරවිට black out එකක් හරහා scene change එකක් කරන්න ඕනේ. එතකොට ඔය කිව්වා වගේ moving scaffoldings the revolving stages කියන අපිට personally මේ ජෙරෝ කතා කරා යා කරපු ඒ සමහර දේවල් ඒවා අපිට වෙලාවම හින්දාද වෙන වීඩියෝස් පෙන්වන්න වෙන්නේ නැහැ. එතකොට ස්ටේජ් ක්‍රාෆ්ට් කියන්නේ ඒක තමයි. කොස්ටියුම් එකක්, ලයිටිං තව එකක්, බ්ලොකින් ස්ටේජ් මූව්මන්ට් තව එකක්, ප්‍රසන්ටේෂන් ඒත් එක්කම ස්ටේජ් ක්‍රාෆ්ට් කියන්නේ නෝක. කොහොමද අපි ස්ටේජ් එකේ මුළු ස්පේස් එකම යූස් කරන්නේ? සමහර ස්ටේජ් එක පමණ නෙවෙයි ඔඩියන්ස් ස්පේස් එකත් අපි යූස් කරනවා. අපි ඔඩියන්ස් එකත් එක්ක ඉන්ටරැක්ට් කරනවා, මූව් වෙනවා. ඉතින් අර කිව්වා වගේ සෑහෙන දේවල් කරලා ප්‍රැක්ටිස් කරලා තියෙනවා.
මම මතකයි ජෙරෝම් මතකද කිව්වා එයාගේ මතක නැහැ කොයි ප්ලේ එකද කියලා. නමුත් ඒ ප්ලේ එක බලන්න අන්තිම දවසේ ලංකාවේ ඉඳන් පිටරට යන ජර්මන් ලේඩිස්ලා කීපදෙනෙක් ආයතාව මම දැන් ලේමෙසර් කොයිද ඒක බලන්න තමයි මම මතක විදිහට ආවේ. ඇවිල්ලා මොනවද ලයිට්ස් කට්ටිය එක්කද කොහෙද ඉන්න chance එක දුන්නයි කිව්වා. ඒකට ටිකට්ස් නැති හින්දා බලන්න. ඉතින් එතකොට ඒ කට්ටිය බලද්දි ඒ ප්ලේ එකම ජර්මනි වල එක්ක ස්ටඩි කරනවා එක්ක ඇක්ට් කරන කට්ටියක ඒකට පුදුම වෙලා තියෙනවා. ලයනල් වෙන්ට් වගේ පරණ තියටර් එකක වැඩි මේ ටෙක්නොලොජි නැතුව ඒ ප්ලේ කරපු එක. ඉතින් ඇත්තටම සෑහෙන ක්‍රියේටිව් දේවල් තියෙනවා. ඉතින් අපි මැජික් ගැන පොඩ්ඩක් කතා කරමු. ඇයි අපි අද ජෙරම් ගේන්නේ හේතුව මොකද? මේක තියටර් ටෝක් කියන්නේ නෙවෙයි මැජික් ටෝක්. ඒකත් මැජික් ටෝක් එකට ඇයි ජෙරම් වගේ කෙනෙක් ගෙනාවා කියලා. ඒත් එක්ක අරුන් අපිට මේ අපි එහෙනම් තව ටිකකින් ඒක පෙන්නමු. අපි ඉතින් මැජික් ගැන කතා කරලා අපිට ඇහුවනේ ජෙරම්ගේ එයා හිතන්නේ මොකද? නෑ ඊළඟට එන එක තමයි හොඳම ප්‍රශ්නේ අපේ. what is magic කියලා. අනිවාර්යෙන්. අපි යාගෙන හොව what is magic කියලා. එයා හිතන විදියට මැජික් කියන්නේ මොකක්ද කියලා. ඉතින් බලමු මොකක්ද මේ ජෙරම් හිතන විදියට මැජික් කියන්නේ කියලා. Well, now that's a good question because magic, as I said, from the time I was a small fellow, it was like being a sort of idealist and a person who gets lost in his own imagination most of the time, even though now I'm almost hitting 70 years. I've always lived this life of a very idealistic person. Not impossibly idealistic, of course. There was reality as well, a lot of reality in my life because I went through some real tough times in more ways than one. But magic was something to me that was, escapism. Escapism, and that's the same thing from the time I was small. As I told you, I was very interested in singing, dancing, acting, this imaginary world, this escapism into a different world, into a different person, into a different character, playing many parts on my own and then on the stage, and then being like fascinated by magic, but keeping that fascination and not trying to exploit and trying to understand it. Because to me, that was what magic was all about, to enjoy it and not try to, I mean, even when it comes to theater or writing or acting or directing a drama or doing even any choreography, that's what I believe in. Discovering, but not trying to find out the basics of it or try to do it myself, but to live in that magical world, which would add to my imagination. Because I mean, for instance, when I was young, I even believed in the magic of Christmas and in the magic of Santa Claus. So, see, I'm a person who likes to believe in magic, who likes to believe in the magical world. And I'm not talking about magic in the sense that probably you practice, but I'm talking about the magic of creation, the magic of humanity, the magic of life, the magic of the arts. And that is something that I try very hard to bring on stage in any of my productions, whether it is Shakespeare, whether it's Arthur Miller, whether it is a huge musical, whether it is, as I said, minimalistic, whether it is elaborate, epic, and whether it is internalization and spiritualism of acting or outward acting, of alienation in acting. See, I try to bring in as much as possible. I try to make it magical, what's happening on stage, through the various forms that you can employ to create magic on stage. And I'm talking about the magic of my practicing, of my theater arts, to make magic for the audience so that they come and they say, wow, that was magic. Like, and so because I take them, I transport them, right? I transport them, or I endeavor, or I strive to transport my audience to that situation, to the moment, to that moment, to make it
live for them so that they are in that place, in that situation, in that problem, in that solution, in that romance, in that country. So for me, that is what magic is, where theatre is concerned. Arun, our thinking of magic is no different. Ne, අපිත් magic ගැන හිතනකොට අපිත් expect කරන්නේ ඒ වගේ දෙයක් තමයි. magical moment එකක් audience එකට ලබා දෙන්නේ නේද? අන්න හරි. ඒ කියන්නේ බලාගෙන යද්දී ඩ්‍රාමා කියන ආර්ට් එකයි මැජික් කියන ආර්ට් එකයි සෑහෙන සමීපයි වගේනේ. අනිවාර්යෙන්ම. මොකද end of the day Arun objective එක common නේ. අපි බලන්නේ entertainment. dramatist කෙනෙක් බලන්නේ entertainment. singer කෙනෙක් ගත්තත් කරන්නේ entertainment. end of the day ඒකනේ මට මතකද රොබර්ට් යූජින් කුඩායින්ද කොහෙද කිව්වා a magician is a person who acts a character of a magician. ඇත්තටම අපිට magic power එකක් නැහැ. නමුත් අපි magic power එකක් තියෙන magician ගේ චරිතයක් තමයි රඟපාන්නේ. ඉතින් ඒක අතකින් ගත්තොත් අපි acting තමයි කරන්නේ. නේ? අනිව එකම වෙනස තියෙන්නේ මේ acting එක ඇතුලේ තියෙනවා අපිට coordination methodology එක තව skill කීපයක් එකතු වෙලා මොකද දැන් actor කෙනෙක් ගත්තොත් actor කෙනෙක් තියෙනවා lines එයා අනිවාර්ය makeup එයාගේ costumes එයාගේ lines එයාගේ choreography ඒ ටික තියෙනවා. දැන් අපිටත් ඒ ටිකම තියෙනවා. ඊට අමතරව තව පොඩි skill එකක් magic skill එකකුත් තියෙනවා. ඒක තමයි magic එක. ඒක තමයි magic එක. ඉතින් සමහරක් අවස්ථාවල මම දකිනවා අපිට තියටර් වලින් ගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඒ ඇත්තටම තාමත් අදට මම මේ ස්ටඩි කරනවා මේ තියටර් ස්ටේජ් ක්‍රාෆ්ට් සම්බන්ධයෙන් මම හුඟක් දුරට වදන්නවා මේ පුවන්ති ඩිජිටේටරත් එක්ක වැඩ කරනවා ස්ටේජස් තියටර් ගෲප් එකත් එක්ක. මොකද මම දකිනවා අපිට හුඟක් කොලැබොරේෂන්ස් තියෙනවා මැජික් and theatre side එක ගත්තොත්. දුල්දුලා කියන realistic dramas and magic with many different things. දුල්යන්දුලා තවත් magic ගැන විස්තරයට කතා කරනවා. You might be surprised. ඉතින් මේ ජෙරම් ඇත්තටම ඒ ජෙරම්ගේ විෂන් එක audience එක theatre දකින්න ඕනි විදියයි අපි magic දකින්න ඕනි විදියයි මම හිතන්නේ වෙනසක් නැහැ. මම හිතන්නේ ඊගාව පොයින්ට් එක ඇත්තටම අරුන් අපේ මැජිෂියන්ස් වල උගක් වැදගත් වෙයි. ඔව්. කොහොමද කැරක්ටර් එකක් නිර්මාණය කරන්නේ? සබ් කියන එක ගැන පොඩ්ඩක් ජෙරොම් කතා කරා. මම හිතන්නේ අපි ඒකත් බලමු. එතකොට පොඩ්ඩක් අපි තවත් මැජික් ගැනයි කැරක්ටර් බිල්ඩින් ගැනයි කතා කරමු. Exactly, because I've been and that's something that see, that's something that I believe in. Even if I'm doing just a speech, if I'm doing a soliloquy, I myself or an actor, and I'm directing an actor, I direct them to actually believe in the spirituality of what they're doing, to internalize, so that brings out a magic. I mean, to me, my sort of magic is sincerity from within, creating an image, okay, creating that you are Iago, or creating that you're Othello, or creating that you're Juliet, and to bring out the magic of the character. And so that's why in my acting or in my practicing or in my teaching or instructing or facilitating, I would say, rather than teaching, and because I'm not like a lecturer or something, because I believe in a lot of interactivity between the people I'm working with, because we all learn from each other all the time. And I believe in creating that magic, the magic of the character, which is, it's unreal sometimes. It's unreal what you can do with, it was only yesterday that I was doing a whole workshop on the spirituality of characterization, and I actually brought in the Buddha's teachings, even though I'm a Christian, and I was instructing a predominantly Christian audience of students or workshoppers. I brought in
the whole thing about Chetana and karma. I mean, how to get into a character. You get into the spirituality of the character, into the magic, the spirit, the thought process of the character. What does that character think? So Chetana, it's what our mind does. Connect, yes. It's what our mind does that becomes karma, which becomes action. So we were exploring that for a long time, and I did a few exercises like meditation where they got into their minds, they were mindful of their breathing. And so, I mean, it's the Buddhist philosophy is also amazing. I mean, it's your mind, what you think in your mind, that you bring out, or Chetana, which you bring out in karma, in your actions. So, and of course, I use the other Buddhistic terms also of Samvedana and all those things. And we had a marvelous session. And actually, what I was doing was Stanislavski yesterday. And so we realized that we can apply Stanislavski's internalization and the spirituality of acting and this whole fourth wall theory, so that you dissociate yourself from the audience and you live the character. And the audience is like a black hole, and you are providing the energy, and everything is pulled into the black hole by the audience. And so to get into that, I was using these techniques, and it was amazing what happened. It was quite mind-blowing, even though we were doing it virtually and not physically. Arun, මේ ජෙරම් කියපු කතාවෙන් පස්සේ මේ මමත් පොඩ්ඩක් නිකන් හොයලා බලනවා කවුද මේ ස්ටැනිස්ලෙවස්කි කියන්නේ මොනවද මේ කියන තියරි සම්බන්ධයෙන්. හරිද? ඉතින් බැලුවම මේ එයා සෑහෙන ස්ටැනිස්ලෙවස්කි වගේ සෑහෙන මම 18 වෙනි සියවසේ වගේ සෑහෙන ස්ටඩි කරලා තියෙනවා මේ human behavior සම්බන්ධයෙන්, මේකට සයිකොලොජි සම්බන්ධයෙන්, ඇඟ වැඩ කරන එක සම්බන්ධයෙන් කියලා මේ method of acting කියන තියරි ගෙනත් තියෙනවා. මම හිතන්නේ මේ ඇත්තටම අපි මැජික් වලින් හුඟක් අපේ ලංකාවේ එහෙම නොවුනට මේ US වල එහෙම ගත්තොත් හුඟක් මැජිෂියන්ස්ලා තියටර් ස්කූල් ගිහිල්ලා තියෙනවා. ඇක්ටිං ස්ටඩි කරලා තියෙනවා. ස්ක්‍රිප්ටිං ස්ටඩි කරලා තියෙනවා. ස්ටෝරි ටෙලිං ස්ටඩි කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ දිනේෂ් මේ කමෙන්ට් එක දැම්මේ ජෙරොම් කතා කරන්නත් කලින්. හැබැයි ඒක හරි relevant තැන හරි වෙලාවට ආවේ. How do we convince audience without acting part, without natural acting expressions? That would be very robotic. ඒක හරියටම හරි. ඒක අපි හැමතිස්සෙම magician කෙනෙක්ට උනත් කියන්නේ go out there. Virtually Instagram වල perform කරනවට වඩා වීඩියෝ එකක් YouTube එකේ දානකට වඩා ඇත්ත audience එකට perform කරන්න යන්න. එතකොට තමයි ඇත්තටම experience එක එන්නේ. මොකද ඒක වෙනම දෙයක්. මොකද ඇත්ත වශයෙන්ම ගත්තොත් අර අපි ඒ වෙලාවේ බිලීව් කරන්න ඕනේ අපිට මැජිකල් ඇබිලිටි එකක් තියෙනවා කියලා. නේ? නැත්නම් අපිට අපි අර කියවගේ රොබොටික් වෙනවා. අපිට හරියට perform කරන්න බෑ. ඒව වෙන වෙනත් තියෙනවානේ සමහරවිට අපිත් හිතන ඇත්තම මේ මොකක්ද මේ මැජික් පවර් එකක්ද කියලා අපිට හිතන වෙලාවක් තියෙනවා නේද? කරන්න ගිය එක නෙමෙයි ඒක වෙන දෙයක් වෙනවා බලන් යද්දි කොහොම හරි ඒක ඒ කියන්නේ අපි කරන්න ගිය එකට වඩා හොඳ දෙයක් කරනවා. අපිට හිතා ගන්නත් බෑ කොහොමද උනේ කියලා. ඒ වගේ අනිවාර්යෙන් අපිට මැජික් පේන වෙලාවක් තියෙනවා නේ ඔඩියන්ස් එකේ. මේ ජෙර තව කතා කරන්නේ ඉයාගෝ ගැන. මම ඇත්තටම රඟපාපු එක කැරක්ටර් තමයි මේ ඉයාගෝ. ඔතෙලෝ එකේ ඉයාගෝ රෝල් එක මට මේ හම්බුණා කියලා. ඉයාගෝ කියන්නේ ඒක තමයි මගේ ජීවිතේ මම හිතන ඇක්ටිං වලින් ගත්තොත් මට තිබ්බ චැලෙන්ජින්ග් රෝල් එක. මොකද ඉයාගෝ කියන්නේ අරුන් honest වගේ පෙන්වන්න කරන කපටියෙක්. ඔතෙලෝ රවට්ටගෙන ඩෙස්ටමෝනා කියන ඔතෙලෝ කියන්නේ කළු හැඩරුවක් අඩු හැබැයි ශක්තිවත් පුද්ගලයෙක්. ඩෙස්ටමෝනා කියන්නේ හරි අර කාන්තාවක් වශයෙන් සුකොමල ආටත් ආස හිතෙන කැරක්ටර් එකක්. ඉතින් මේ දෙන්න ආදරෙන් වෙලා මේ විවාහ ජීවිතය ගත කරනකොට ඉයාගෝගේ එක ප්ලෑන් එකක් තමයි මේ දෙන්න කඩන එක. ඒ කඩන එකේ තියෙන එක චරිතයක් මේ ඩෙස්ටමෝනාගේ ලේන්සුව.
හරි එයා කැසියෝ කියලා එක්කෙනෙක්ගෙන් ඉල්ල ගන්නවා. ඒ කැසියෝට කියනවා මේ ලේන්සුව අරන් එන්න කියලා. ඒක ඇත්තටම මට මතකෙදිද ඔතෙල්ලෝ ඩෙස්ඩෙමෝනාට දෙන්නේ ඔතෙල්ලෝගේ අම්මගෙන් හම්බෙච්ච ටැග් එකද කියලා. යාගෝ කැසියෝගේ කාමරේ තිබ්බ කියලා කතාවක් කියලා ඔතෙල්ලෝ කැසියෝත් එක්ක තරහ කරනවා ඩෙස්ඩෙමෝනායි කැසියෝ අතර සම්බන්ධයක් තියෙනවා. ඉතින් මේක කියන්නේ හේතුව ඉතින් අර කරනකොට මට තිබ්බ ලයින් එක. ඒ ලයින් එකත් එක්ක මට ඩෙස්ඩෙමෝනාගේ ලේන්සුව ආවා. මම ඇත්තටම මගේ රෝල් එක තමයි මේ ලේන්සුව කැසියෝගේ කාමරේ ඔතෙලට අහු වෙන්න තියෙන එක. හරි. ඇත්තටම සරි එහෙමයි වෙන්නේ. කැසියෝ වර්ගම් කරන නෙවෙයි මමද කොහෙද ඒක මේ අතහැරෙනවා කැසියෝගේ මට හරියට මතක නැහැ කතාව. මීඩියා කියලා මේ කෙනෙක් ඉන්නවා මීඩියා කියන මේට් එක කියනවා පික් කරන්න. මීඩියා මට මතකද යාළුවගේ වයිෆ් ද හරි. ඒ පික් කරන එක මම මෙන්න මෙහෙම දෙයක් කරා. ඒ performance එක කරනකොට මට දැන් මතක විදිහට මම කරන්න. I will in Casio's logic lose this napkin. කියලා මම පොඩි මැජික් එලිමන්ට් එකක් ගෙනාවා මේ ස්ටේජ් එකේ. මොකද ඒ වෙලාවේ මටත් තෝරුණා දැන් අර කැසියෝගේ කාමරේට මේක ගෙනියනවා කියලා මේ ලේන්සුව නැති කරන්න ඕනේ. ඉතින් එතකොට ලේන්සුව නැති කරන එක සම්බන්ධයෙන් මම දන්නේ මේ view එක හොඳට පෙරුණාද කියලා මම ප්‍රැක්ටිස් කරන්න නැතුව නිකන් දැන් කරපු දෙයක්. මේ නමුත් එදා පොඩි මැජික් එකක් මම ඉන්ට්‍රොඩියුස් කරා. මොකක්ද කියන්නේ මට හිතාගන්න බැරිුණා මොකක්ද උනේ කියලා. මට මේ මොකක්ද මේ සීන් එක කියලා මට පොඩ්ඩක් තාම කල්පනා කරන්න මම ඉවරලා පොඩ්ඩක් කියන්නකෝ. හැන්කචීෆ් එක කෙල්ලව නැති කරාම ඒතකොට ඒ වෙලාවේ මට තාමත් මතකයි මේ දැන් ඒ රෝල් එකේ ඩ්‍රාමා එක කරන්න උනාට මට දැන් හැන්කචීෆ් එක නැති කරන මැජික් එක තමයි ඔළුවේ වැඩ කරන්නේ. අනිත් එක මට මතකද එදා performance එක අපිට වෙලාව මොකද අපි අවුට් ස්ටේෂන් ස්කූල් එකක් විදිහට මේ නුවර ඉඳන් තමයි අපිට කොළඹ එන්න ඕනේ. කොළඹ ඇවිල්ලා අපිට එන්න ඕනේ මොකක් හරි හේතුවක් නිසා ගර්ල්ස්ලා perform කරන දවස. එතකොට එදා අන්තිමටම perform කරන්න තිබ්බේ අපිට අපි විතර එකම බෝයිස් ස්කූල් එකේ ගර්ල්ස්ලා perform කරන දවස. ඉතින් දැන් මට මේ පේන ඉස්සරහ පේනම ගර්ල්ස්ලා වාඩි වෙලා ඉන්නේ. අපි පොඩි ඉස්කෝලේ කාලේ ඉතින් ගර්ල්ස්ලා කියන්නේ මේ දැක්කම නිකන් උස වෙලාවට දෙවුණා. මොකද කොල්ලෝ ඉස්කෝලේකට ගියේ. ඉතින් දැන් වාගේ ඔළුවේ වැඩ කරන්නේ මේ ඩ්‍රාමා එකට වඩා මේක එක්සිකියුට් කරන්න කොහොමද කියලා මැජික් එක. ඉතින් මේ කොහොමරි වැඩේ කරගත්තා. නමුත් ඒක ඩිසපියර් වෙනකොට එතන ඔඩියන්ස් එකෙන් ඒ වෙලාව කියලා මොකද අන්එක්ස්පෙක්ටඩ් යන්නේ මැජික් බලන්න නෙවෙයි කට්ටිය ආවේ. මේ හැන්කචීෆ් එක ඕක සහ තව තැනක ඔතෙලෝ මම අවුස්සනවා කුපිත කරනවා. ඔතෙලෝ මාව උස්සලා මේව ස්ටේජ් එකේ තල්ලු කරනවා. මම රූට් එකේ යන ස්ටේජ් එකේ පිටිපස්සට පොඩි ප්‍රැක්ටිස් කරලා අපි කරන මේක මේ නමුත් ඒක සෑහෙන ඉෆෙක්ටිව්. ඉතින් එතනත් අර පොඩි කූල් වෙන අවස්ථාවක් එනවා ඔඩියන්ස් එකේ. ඉතින් ඒ කාලේ පොඩි බැලුවා අපි කොහොමද මේ මැජික් කරන්නේ කියලා. ඉතින් අහස අර මැජික් එක කරාට පස්සේ ඔක්කොම ඉවරලා කවුරුත් ඇවිල්ලා කතා කරේ නැද්ද කොහොමද කරේ කියලා? නෑ ඉතින් කතා කරන්නේ එහෙම එදා මම කියන්නේ ගර්ල්ස් ලගේ දවසේ කියලා. එහෙම ඉතින් කවුරුත් අපිට එල කතා කරන්නේ නැහැ. අපි ඉතින් සම්මාරු කරගෙන ඊට පස්සේ යනවා නේද? මම හිතන විදිහට ඒ වදලේ කරනකොට මේ එදා ඒ ජජින් පැනල් එකේ ජනෝම හිටියා ජජ් කෙනෙක් විදිහට. මේ ආවාසනාවට අපිට දිනන්න බැරි වුණා අවුට් ස්ටේෂන් ස්කූල් එක දින්නේ මාරිස්ටෙලා කරේ ජුලියස් සීසර් මට. මේ චැම්පියන්ෂිප් එකට කොහොමදත් ඉතින් අපිට යන්න බැරි වුණා. නමුත් ඒක හොඳ එක්ස්පීරියන්ස් එකක්. ඒ කියන්නේ දැන් යහස් කිව්වද මිස්ටර් ජෙරම්ට මේ මම මෙහෙම පහුම් කරද්දි මේ මිස්ටර් ජෙරම් මම කිව්වා ඔයා මම කැරක්ටර් එක කලින් මම කිව්වා මේ ඔයා ජජ් කරලා තිබ්බා කියලා. මොකද මට හොඳට මතකයි මම අපිව ඩිරෙක්ට් කරා මේ මයිකල් ඩිසොයිසා කියලා. මේ අතරම ඩ්‍රැමටිස්ට් කෙනෙක්. එයා මම හිතන ජෙරොම් එක වැඩ කරලා තියෙනවා. ඉතින් එයා මට කිව්වා මගේ අර සොලිලොක්වේ කියන්නේ මේ තනියෙන් ඩිලිවර් කරන ලයින් එකක් තිබ්බා. ඔඩියන්ස් එක දිහා බලන්න. ඉතින් මට හැමතිස්සෙම කිව්වා හොඳට අයි කොන්ටැක්ට් තියාගෙන කතා කරන්න. හැබැයි හදිස්සියව ජජින් පැනල් එකේ ජෙරොම් ඩි සිල්වා හිටියොත්
එයා දිහා නම් බලන්න එපා. මං ඒව ඇයි කියලා. නෑ එයා දිහා බැලුවොත් එයා ඔයාට අයි කොන්ටැක්ට් තියලා ඔයාව බය කරයි. ඉතින් මං ඒ කතාව දෙලොට ගාව දෙනම් හොඳට විලාව. එතකොට කිව්වේ මේ ජෙරොම් මේ මයිකල් කට්ටිය වැඩ කරලා තියෙන කියලා ජෙරොම් එක. Donald Ellis කියන magicians and acting. It was after reading books on magic. The late Garmini Fonseca took after acting as he told me. මේ කතාව මට කියන්න තියෙන Donald Ellis magic වලින් තමයි inspire වෙලා තියෙන්නේ. ෂෙනල් මේ ඇත්තටම ඔයා හම් වෙනකල් මට ඒ තරහ තාමත් තිබ්බා මාරිස්ටෙලා සමග. මේකට මම හේතු කියන්නේ නැහැ ෂෙනල්. ඕගොල්ලන්ට තිබ්බා ලොකු බජට් එකක්. මාරිස්ටෙලා එකට වයිදන කොස්ටියුම්ස් ගෙනල්ලා තිබ්බේ මේ UBS එකට වෙන රටකින්. අපි ඉතින් අපිම වහපු අපිම හදපු කොස්ටියුම් තමයි අපි ඇඳගෙන ආවේ. ඉතින් අපිට එහෙම වත්කමක් තිබ්බේ නැහැ. අපිට ඕල් බෝස් එකේ ස්පොන්සර් කරා. මාරිස්ටෙලා ආවෙත් මට මතකද ලොකු ටුවරිස්ට් බස් එකක වෝල්වෝ බස් එකක අපි ගියේ මේ කබල් ටාටර් එකකද දුන්නා. අපි ගිහිල්ලා ඒක හම්බෙලා තිබ්බා ලැජ්ජයි කවුරුද දැක්කොත් එහෙම. එනවා ගැම්මක් තමයි නේ මාරිස්ටෙලා. That's called quality කියන channel. අපි නම් ඒ කාලේ කිව්ව ඒක බොරු ෂෝ කියලා. හරි අපි දැන් මේ තව විද්‍යාව පටන් ගන්නවා විතර ඉස්කෝලේ අතර කතා කරන්න ගියා. අරුන් අපි පොඩ්ඩක් අර මේ common man එකේ behind the scenes සහ මේ ජෙරෝම් ගේ experience එක ගැන පොඩි වීඩියෝ එකක් තියෙනවානේ අපි ඒක ප්ලේ කරලා බලමු. එන්න මේක තමයි ඒ වීඩියෝ එක. මේ ජෙරෝම් ගෙන් අපි අහුවා කොහොමද experience එක කියලා මේ common man එකත් එක්ක වැඩ කරන එකයි Hollywood actors ලා එක්ක වැඩ කරන එකයි. ඉතින් මේක තමයි මේ ජෙරෝම් කිව්වේ. And my boss was what's his name, Ben Cross, who's now, he died last year. He passed away last year. Ben Cross was the one who was he was my boss. He was DIG, and I was Inspector Victor. He's the one who was in. He came into significance in Chariots of Fire. He was the main guy, Abraham, in Chariots of Fire. Must have been an amazing experience, right, to work with Hollywood. Well, I don't know, because I didn't get to work with Ben Kingsley because none of our scenes, but I worked with Ben Cross. Ben Cross, okay, right. Yes, Ben Cross. I worked with Ben Cross because he was my boss, my DIG, and I was Inspector Victor. He's the right-hand man. Well, I don't know. I didn't find it a great experience, actually. Maybe because I went to do something else, Chandran Ratnam told me, come, just there's a small bit of a role. And then once I got in front of the cameras, suddenly he changed my role to a bigger role. And I had I don't know if I can say, because my God bless his soul, but 1,000 kilowatt lights or something on you, plus Ben Cross. I mean, such an imposing character in front of you. I mean, I used to just go blank all the time. And so really? We had to take after take, of course. And again, being with a Britisher, and me being an actor and a teacher, more or less, I also insist upon myself. I insist on myself. ඉතින් ටිකක් ඩිස්කෂන් එක දිගට ගියා නමුත් ඉම්පෝටන්ට් කෑල්ල තව අපි දැම්මේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ජෙරෝම් වැඩ කරලා තියෙන්නේ මූවිස් වල. අරුන් වල මතකද අපි ඊට දැහුවා මේ ජෙරෝම්ට මැජික් එක්ස්පීරියන්ස් කරලා තියනවාද මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද තිබ්බේ කියලා? ඔව් ඒකට නියම උත්තරයක් දුන්නම් ශිජරම්. අපි ඒකත් බලලම කතා කරමු නේ. හරියට. Yeah, I should say that, see, in those days, I don't know whether magic, I don't know, you'll have to advise me on that, you and Arun, whether magic is as popular as it used to be in those days, right? I mean, as children, and I'm talking about being a child about 65 years ago, right?
At that time, we didn't have TV, we didn't have anything. We had just one radio station. We had a few film halls, not very many. And so all our parties and everything. As children, I think we hated clowns, by the way. I don't think, still, I don't think clowns are really, clowns in the circus, yes, but not clowns at a party. But then at every place, we used to have a magic show. So from the time we were small, we used to be fascinated by, like doves, flowers turning into doves and top hats pulling out rabbits and things like that. So we were very, as a child, I think until television and all came in, which is much later. Television came in the 1980s, and the films were, there were only few film halls showing films. Actually, the singular film industry was, of course, okay, but magic was a form of escapism for us, and we used to be fascinated by magic. I still, when I see things, I still believe that it really is happening where magic is concerned. And as a result, because I want to enjoy it, I don't try to find out how it's done. I like to live in that world. So magic actually played a big part of our lives as entertainment for us, as entertainment. I don't know how it is now. I guess you can advise me on that. ඉතින් ඕක තමයි ජෙරෝම් කිව්වේ මේ මැජික් ගැන එයාගේ එක්ස්පීරියන්ස් එක. ඔව්. අපි මැජික් පෙන්නන හැමෝම මිස්ටර් ජෙරම් වගේ හිතුවොත් කොච්චර අනිවාර්යෙන්ම ඒක මේ අපි අතන මේ ප්‍රශ්නෙත් ඇහුවා. මොකද දැන් අද තියෙන ලොකුම චැලෙන්ජ් එකනේ මැජිෂියස්ලා විදියට අපිට මැජික් එන්ටර්ටේන්මන්ට් එකක් විදියට ඔඩියන්ස් එකක් බලනවට වඩා මේ මැජික් එක කරන විදිය හොරාල්ල ගන්න මේක කරන්නේ කොහොමද කෝට් එකෙන් දාදින්නේ ඒ වගේ අර ඒක පස්ල් එකක් වේලිකාවක් විදියට බලන්න පුරුදු වෙලා තියෙනවා. ඒකට එක හේතුවක් ඉතින් අතරම මේ සමහරක් ටීවී ප්‍රෝග්‍රෑම්ස් එක්ස්පෝෂර් රිවියුස් ඒවා වෙන්න පුළුවන්. නමුත් ඇත්තටම ඒක අර මම හැමතිස්සෙම කියනවා අර කතාව ඉවර වෙන්න කලින් කතාව මොකද්ද වෙන්නේ කියලා අහනවා ඔය කතාව. මූවි එක පිටිපස්සේ මේ ස්ටන්ට්මන් කෙනෙක් නේ ඔතන ඔය ග්‍රීන් ස්ක්‍රීන් නේ ඕක බොරුවක් නේ. කොහොම ඇත්තටම මේ පවර්ස් වෙනවද? එහෙම මූවි එකක් බලන්නේ නැහැ නේ කිසිම කෙනෙක්. දැනගෙන බලන්නේ මේක එහෙම හිතන්නේවත් නැහැ නේ මේක බොරුවක් කියලා හිතලා මූවි එකක් බලද්දි විශේෂයෙන් ඔය මාවල් DC අනික මූවි එක පටන් ගන්න කලිනුත් දාලානේ මේ සියල්ල මනස් කල්පිතයි. ඔව් ඒක දාලා. ඒව දාලත් විතරනේ. ඉතින් ඒක හොඳ පොයින්ට් එකක්. අපි අතට මේ ප්‍රශ්නේ අහුවා. ජෙරෝම්ගෙන් අහුවා මේ මැජික් ඩිස්කවර් කරන්න හදන එක ගැන මොකක්ද හිතන්නේ කියලා. ඉතින් මේක තමයි ජෙරෝම් කිව්වේ. අපි ඒකත් අහලා බලමු. ඊට පස්සේ පොයින්ට් එකට එමු. Great fan of magic, but every time he sees something that is fascinating, he it reaches for that golden buzzer or whatever it is. So that no, but then I guess this whole thing of trying to discover things, and that's what I'm saying. We lived in I grew up in a pre-television era, so that for instance I would just say that when I went, I had the fortune or misfortune of going to Universal Studios, and then after that when I came back I never liked to watch a film, if you know what I mean. Because all the magic of all those movies, of all those fabulous movies, including 10 Commandments, many decades ago, when I realized that, the parting of the Red Sea was just done with little small pool of water and little cushions moving up. And then when you see that shark leaping out of the water in Jaws, and when you saw Jaws, you really got a shock when it leapt out. And then when you see it at Universal Studios done in a little larger, bit of a large size pool, all the magic is gone. So I would really think people should not go to places like that, to Universal Studios.
ඇත්තනේ මේක අමුතුමයි. දැන් ඒක ඒ කිව්වට පස්සේ මටත් ඇත්තට මේක තේරුනේ. එහෙම දෙයක් නේ ඇත්තටම වෙන්නේ කියලා අපේ හිත තුළ. දැන් අරුන් දන්නවද දන්නේ මම කිව්වද දන්නේ මේ අදටත් වගේ පුතා තාම මැජික් කියන එක ඇත්තද නැද්ද කියන එක එයාට තාම එයාට මම කියලාත් නැහැ එයාට එහෙම අවශ්‍යතාවයක් නැහැ. සමහරක් විට එයා දන්නවා මේ මොකක් හරි මම කරන දේ නමුත් සමහර දේවල් ඇත්තට විශ්වාස කරනවා. ඉතින් ඒක දකිනකොට මට හිතෙන අර මම ටිකක් කෑදරයි ඒක නැහැ කියලා එහෙම නෙවෙයි කියලා කියන්නේ. මොකද මමත් හරි ආසයි අර මේ පිවිතුරු සිතකින් මේක මේ ඇත්තටම මැජික් එකක් කියලා මිනිස්සෙක් බලනවා දකින්න ඒක මම එන්ජොයි කරනවා. මොකද මේ අමේස්මන්ට් එක නැත්නම් අර තව ටිකක් ලොකු වුණාම අයියෝ ඔක මෙහෙමනේ කරන්නේ. ඒක කිසිම අර කියන්නේ ආතල් එකක් නෙවෙයි කියලා මට. ඉතින් වයිතල්ලේ අර චිර කිව්වා වගේ මේ මැජික් අපි කැමතිස්සම try කරන්නේ ඒක වෙනස්කම් තමයි. කියන්නේ මැජික් ඉගෙන ගැනීම වැරද්දක් නැහැ. මැජික් එකක් වෙන විදිය දැන ගැනීම වැරද්දක් නැහැ. නමුත් ඒක දැනගත්තම හරි අපරාධයි. ඒක අපිට තමයි විශේෂයෙන් තියෙන මැජිෂියන්ස්ලා විදිහට. මොකද අපි මැජික් එන්ජොයි කරන්නේ හරිම කලාතුරකින්. ඒ කියන්නේ හොඳ ඇක්ට් එකක් දැක්කොත් සමහරට ට්‍රික් එක දන්නවා නම් අපි ඇක්ට් එක හුඟක් හොඳට. ෂා මේක මාර ප්‍රසන්ටේෂන් දෙන එක ඒක එන්ජොයි කරනවා. නමුත් ඊට වඩා අපි ට්‍රික් එකක් දන්නේ නැත්නම් ඇක්ට් එකක් බලලා අපි හිතනවා ෂා ඒක නම් මාරයි කියලා. අපිත් ආසේ මේ මැජිකල් මොමන්ට් එක ජීවත් වෙන්නේ නේද? අන්න ඒක. අපි කියන්නේ කලාතුරකින් නැත්තම් අපි දැන් අපි මැජික් එක බලන නැද්දිම අපිට සමහරවල් තේරෙනවා නෑ මේක මෙහෙමයි කරන්න ඇති කියලා. ඒත් සමහර මැජික් තියෙනවා අපිටත් මැජික් වෙච්ච. ඒවා ඇත්තටම අපි මේ මොමන්ට් එක එන්ජොයි කරනවා. මේක නියමෙටම කරලා දිනවනේ. මාරයි මේක. යහස් එක්කත් අපි කතා කරන මේක නම් මාරුවටම කරලා දිනවා. අපි කවදාවත් අපි ඒතකොට කතා කරන්නේ මේක මෙහෙම කරනවා මේක මෙහෙමයි ඉන්නේ කරන්නේ එහෙම. කියන්නේ අපි කියනවා නියමෙට මාර ප්‍රසන්ටේෂන් මාර ට්‍රික් එකක් කියලා තමයි අපි කියන්නේ. Exactly. ඉතින් අරුන් දැන් ওই කතාවත් එක්ක මේ අපි අපි අද ටොපික් එක පැයකට ලඟ වෙලා තියෙනවා. ඇයි මේ අපි ජෙරෝම් ගෙන ආවේ මැජික් ටෝක් එකට. මේ තියටර් ගැන කතා කරා. තියටර් ඇත්තටම අවශ්‍යයි අපිට. නමුත් ඊට වඩා මේ ජෙරෝම් මට හම්බ වෙච්ච අවස්ථාවක් තියෙනවා. ඒක ගැන මේ ජෙරෝම් කතා කරා. ඒකත් එක්ක මැජිකුයි තියටර් අපි හිතනවට වඩා එකව වෙච්ච කතා කීපයක් තියෙනවා. අපි කියනවා යන්න එපා. මේකේ අන්තිම ටික වෙනකන් බලන් ඉන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට හරියටම කතාව දැනගන්න පුළුවන්. අපි එවනම් මේ වීඩියෝ එක බලමුකෝ. මේ ජෙරම් කියන in it, so that's what I was saying, that I mean, we live in a country that is full of superstition and magic, and yeah, so but we need our audiences, like you would need your audiences even to do magic, to perform it. And as I was telling you, Yasas, in my forthcoming production, I really need your help. The first time I met you, I think, was when you came to see my production of The Phantom of the Opera, because you wanted to see, you had worked on the magic of that and you knew about it, and you were wondering how we were going to do it. And that's the first time we met. That was in 2015. 12, 13, yeah, 2014. Oh no, wait, 2015. 2012 was Evita, 2013 was Jesus Christ Superstar, 2014 was, that's right, was Phantom of the Opera. 2015 was Les Miserables. Yeah. So, yeah, that's when we first met. And then you gave me your name and your contact number, which I lost. And then, of course, luckily there are things called Facebook and all these other things and WhatsApp, and I managed to get through to you again. And you got through to me, actually. So, and it was just the correct timing, because I was rehearsing the greatest shows, and we needed you to fly that carpet for us. That exactly was my next question. All right. Okay, ask why did you reach me for greatest shows? Was my next question, and how happy were you of the final outcome? Like, I mean, I watched Aladdin abroad on Broadway in Australia with the Broadway cast coming over there. And I looked and looked and looked and looked and to see how the devil to fly that carpet and all of that. And then in addition to that, in those days, I mean, the Lionel Wendt Theatre was opened in 1953. Yeah.
And so it was the same flies and the same cables that were installed then that are still there. And now the pulley systems, they jump and the cables are not strong enough, or they feel they're not. මේ ඒ කතාව ටිකක් දිගට යනවා. මේ ඉතින් ඇත්තටම මේ ඔක්කොටම වඩා අරුන් මට පුදුම ජෙරන්ගේ මේ මෙමරි එක ගැන. මොකද එදා ෆැන්ටම් ඔෆ් ද ඔපෙරා මම අන්තිම පර්ෆෝමන්ස් එක මට මතක විදිහට බැලුවේ. ඒතකොට හැම කෙනෙක්ම යන ගමන් ඉතින් ජෙරන්ට විශ් කරනවා, තෑන්ක් කරනවා, ලස්සනයි කියනවා ඕමනේ. ඉතින් ඒ යන ගමන් මමත් ඉතින් කතා කරලා ආයි යසස් සම්මජීෂයෙන් මේව මම ඊට අගල මගේ ඉන්ට්‍රෝ එකක් දීලා මම කිව්වා මේමයි ආයෙ මෙහෙම දෙයක් අවශ්‍ය වුණොත් පොඩ්ඩක් කියන්න කියලා මම මතකෙදී මම කාඩ් එකක් දුන්නා. දීලා ගිහිල්ලා දැන් ඔය කිව්වාගේ 2015 දකදී ඔක්කොනේ 2019 19 තමයි ඉතින් මාව කන්ටැක්ට් කරේ Facebook එකේ මට මෙසේජ් එකක් එනවා hi Yasas I would like to get in touch with you regarding something I want for my play කියලා. ඉතින් මට ඇත්තටම මම ඒ වෙලාවේදී මේ මගේ ඩීටේල්ස් තිබිලා හරි මොනවා හරි කියලා ඊට පස්සේ මම කෝල් කරා මම ගා නම්බර් එක තිබ්බා මම කෝල් කරා දැන් මට නම්බර් එක එවලා තිබ්බද මම මතක නැහැ මම කතා කරාම තමයි ඔන්න ඕකට ගියේ මේ ඉතින් එතකොට මට පුදුම හිතුණා ඒ මතකේ මොකද මම කීයටවත් හිතුවේ නැහැ අර විනාඩි 2-3කට හම්බෙච්ච එකට මේ මම කවුදවත් මෙහෙම මෙයාව අවශ්‍ය වෙයිද කියන එකවත් මොකද ජෙරමත් වැඩි පෙන්වෙන්නේ නැහැ ඒ වෙලාවේ දැන් සාමාන්‍ය අවශ්‍ය නම් කියනවනේ ඒ ඇත්තටම good thing I will get in touch with you හරි මොනවා හරි කියනවනේ ඒ වෙලාවේ එහෙම දෙයක් කිව්වෙත් නැහැ ඉතින් මමත් ඒක අවශ්‍ය කරලා දැම්මා එයා ඕනේ නැතු වේදී එයාට තේරෙන්න ලැබෙන්නේ මේ මැජික් කියන එක අවශ්‍යයි කියන එක නමුත් ඒකෙන් ඇත්තටම greatest shows කියලා musicals කීපයක් එකතු කරලා උගා හොඳ ප්ලේස් වල පොඩි කෑලි ගොඩක් එකතු කරලා කරා. ඉතින් මට මුලින්ම මට කන්ටැක්ට් කළා කිව්වේ මේ ඇලඩින්ගේ මැජික් කාපට් එක අපිට ෆ්ලයි කරන්න තියෙනවා. කේබල් නැතුව මේ ඇලඩිනුයි ප්‍රින්සස් ජැස්මිනුයි දෙන්නම වාඩි කරලා කාපට් එක මේ විදිහට උඩට පල්ලෙහාටයි පොඩ්ඩක් මෙහෙම යන්න ඕනේ කියලා. මොකද කරන්න කියලා. ඊට පස්සේ කිව්වා පොඩ්ඩක් දෙල්ල කියලා තමයි අපි මැජිකල් එක ගහලා මම ගාව තියලා පොඩි පින්තූර වගේ මම ඒක පෙන්නන්න මොකද වීඩියෝ එකක් නැහැ කවදාවත් ලයිනල් වෙන්ට් එක රෙකෝඩ් කරන්න දෙන්නේ නැහැ රිහර්සල් ෆුටේජ් එකක් රෙකෝඩ් කරා ඒක මේ මට බලන්න බැරි වුණා ඒක ජෙරු කිව්වා ලයිට් එකම හරිනේ රිහර්සල් එක නිසා ඒ නිසා වීඩියෝ එකක් නැහැ ඉතින් ඇත්තට මේ මෙතඩ් එක හැදුවන් පස්සේ අරුන් මේක ඇලඩින් එකකින් නැවතුනේ නැහැ ඊට පස්සේ මම හිතන්නේ ප්ලේ එකේම තිබ්බ කෑල්ලක් චාලි and the chocolate factory එකේ චාලි ග්ලාස් එලිවේටර් එක පාවෙල ඔබට යන එක ඒක විකට් කියන ප්ලේ එකේ මේ ඇල්ෆබා පාවෙන එකක් තිබ්බා සහ තව මොකක් හරි එකක් තිබ්බ මට මතක නෑ දැන් ඒ හතරටම මේ මෙතඩ් එක යූස් කරා මේ ඔය වම් පැත්තේ සර්කල් එකේ තියෙන්නේ විකට් කියන එකේ ඇල්ෆබා පාවෙන එක ඔයගොල්ලෝ පේන්නේ නැති ස්ටේජ් එක උඩ මේ ඉන්න ඔඩියන්ස් එක තමයි යට ඉන්නේ අර මේ ටෝචස් වගේක් අල්ලගෙන උඩ ඉන්නේ අරයා පාවෙලා දකුණු පැත්තේ තියෙන්නේ ඇලඩින් කාපට් එකේ නැගිලා මෙතන ඒකේ ස්ප්‍රින් එහෙම නැද්ද කොහෙද මේ ඇලඩින් පාවෙලා යන්නේ ඉතින් තව එකක් මම හිතන්නේ තව ෆොටෝ එකක් හිටන ඇති මේ තමයි චාලි and chocolate factory එකේ චාලි මේ ලිෆ්ට් එකේ උඩට යනවා ග්ලාස් ලිෆ්ට් එකේ ඒකෙත් පේනවා මේ පල්ලෙහා දකුණු පැත්තේ යට අනිත් අය ඉන්නවා මේ අනිත් කැරක්ටර්ස් ටික අරක උඩ යනවා මේක කිසිම කේබල් භාවිතයක් නැතුව තමයි කරේ නමුත් අර ලයිටින් කන්ඩිෂන් එක මම මොබයිල් ෆෝන් එකෙන් රිහර්සල් එකේ ගත්ත ෆුටේජ් එක ඉතින් ඇත්තට මේක මටත් හොඳ එක්ස්පීරියන්ස් එකක් වුණා මැජික් දාන්න මේක ඇතුලේ අවස්ථාවක බලන්න යන්න හම්බුණාද හස්ටි කියන්නේ ඇත්තට මට ප්ලේ එක බලන්න යන්න ටිකට් තිබ්බේ නැහැ මම ලයිව් ප්ලේ එක දැක්කේ නෑ රිහර්සල් එක විතරයි දැක්කේ ජෙරම් ගියා very sorry Yasas all the tickets are sold out a week before කියලා ඉතින් Sri Lankan can't see due to lighting එක ගත්ත මොකද මේක අනිත් එක මමත් ඈතේ ඉඳන් ඔඩියන්ස් එක සයිඩ් එකෙන් ගත්ත ෆොටෝ එකක් මේ කොයිට වඩා ඇත්තටම හොඳ ෆොටෝග්‍රාෆ් එකක් නෑ නමුත්
audience එකේ හිටපු අය මේ ජෙරම් කිව්වා අහන් හිටියා මේ පස්සේ ඇවිල්ලා කට්ටිය අහුවා කියලා කොහොමද ඒක කරේ මොනවද උනේ කියලා මේ හුඟක් අයට ඒක ප්‍රශ්නයක් වුණා කියලා. ඉතින් මම දැක්කේ ඇත්තට මට ඕක තමයි අවශ්‍යතාවය තිබ්බේ. ඒ කියන්නේ මැජික් කියන එක තවත් දේවල් ආවිසින් දන්නවා මැජික් හැමතැනම බණ්ඩ බලනවා කියලා. ඉතින් තියටර් වලත් මැජික් යූස් කරන්න මට ලොකු උවමනාවක් තිබ්බා. ජෙරම්ට ස්තුතිවන්ත වෙන්න මට කරන්න ඒක පුළුවන් වුණා. ඉතින් ඇත්තට මේ වීඩියෝ එක අන්තිම වෙනකල් ඉන්න ජෙරම් කියනවා ඉස්සරහටත් අපි මැජිෂියන්ස්ලා මොකද විශේෂයෙන් අපි අහුවා අපේ මැජික් මේ ශ්‍රී ලංකන් මැජිෂියන්ස් ගෲප් එකක් ඉන්නවා මැජිෂියන්ස්ලා ගොඩක් ඉන්නවා මේ මැජිෂියන්ස්ලා ඉන්වෝල්ව් කරගන්න ක්‍රමයක් තියනවාද කියලා. ඉතින් ජෙරම් ඇත්තටම ඒ ගැන අපිට හෝප් එකක් දුන්නා. ඒක අපි වීඩියෝ එක අන්තිමට මේ එපිසෝඩ් එකේ අන්තිමට අපි කතා කරනවා. ඒ නිසා අපිත් එක්ක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. මේ අරුන් අපි පොඩි වෙනසකටත් එක්ක පොඩි වින්ටේජ් මැජික් සෙග්මන්ට් එකක් බලමු. අන්න හරියමයි. බලමු එහෙනම් ලස්සන වින්ටේජ් මැජික් සෙග්මන්ට් එකක්. ඔයාලට මේ පාර ලෑස්ති කරලා තියෙනවා. එහෙනම් යස් බලමුද ඒක අපි? බලමු. මම හිතන්නේ අර ටිකක් දිග ක්ලිප් එකක් මියුසික් නැතුව මේ පොඩ්ඩක් අඩුයි අපිට මියුසික් අයින් කරන්න ඕන. මේ නමුත් බොහොම ලස්සනයි නේද මේක ෂා. මේ ක්ලිප් එකක්. මම කට බල පටන් ගත්තේ නෑ ඒ වගේ. ඒ කියන්නේ කවුද කියලා දන්නා කමෙන්ට් එකක් දාන්න අපිට බලන්න. මම නම කිව්වා. ඒ තමයි අපේ කාදිනී neda this wow I say this is definitely me
අරුන් දන්නවනේ ඒ කොච්චර අමාරුද ඒක විශේෂයෙන් එයාගේ ග්ලව්ස් දාන් කරන එක තමයි ලොකුම දැන් මේ non magician කෙනෙක් විතරලා ග්ලව්ස් තියෙන නිසා ග්ලව්ස් අස්සෙන් කාඩ් දෙනවා අරවම කියලා එහෙම එකක් නෙවෙයි. ඕක ඇත්තටම අපි කාඩ් මැනිපියුලේෂන් කියන මැජික් ටයිප් එකේ මැජික් එකක් ඒක කරන්න බෑ ග්ලව්ස් දාගෙන. අරුන් දන්නවද ඇයි ග්ලව්ස් දාගෙන ඔය කරේ කොහොමද පුරුදු වුණේ මොකක් නිසාද කියලා? මොකක් හරි යාගේ අර දාඩිය දාන මොකක් හරි කේස් එකක් තියෙනවද අතේ ඒ වගේ මම නිකන් මතකයි ස්ටෝරි එක නෑ පළවෙනි මට මතක විදිහට පළවෙනි ලෝක යුද්ධ කාලේ එයා සෝලි කෙනෙක්. එයා මේ බැටල් ෆීල්ඩ් එකේ ඉඳි එයා සීතලයි ග්ලව්ස් දාගෙන එකට ඉන්නේ. ඉතින් එයාගේ මහන්සිය කම්මැලිකම යන්නේ. එයා ග්ලව්ස් දාගෙන මැජික් ප්‍රැක්ටිස් කරා. ඒක නිසා තමයි එයාට පුළුවන් වුණේ මේ මැනිපියුලේෂන් ඇක්ට් එකක් කරන්න ග්ලව්ස් දාගෙන. ඉතින් ඒක අදටත් මම දැකලා නැහැ කවුරුත් ග්ලව්ස් දාගෙන එහෙම ওই විදිහේ මේ මැනිපියුලේෂන් ඇක්ට් එකක් කරනවා. අද ඒක ලස්සනම දේ තමයි ඩිමිනිෂින් කාඩ්ස් එන්න පොඩි වෙන එක. දැන් මම හිතන්නේ ග්ලව්ස් නැතුවත් මේ කාලේ මේ වගේ එකක් මේ පර්ෆෝමන්ස් එකක් කාටද දෙන්න පුළුවන් කියලා මම ඇත්තටම ෂුවර් නෑ. ඒක ඇත්තටම හරි යුනික් පර්ෆෝමන්ස් එකක් කාඩිනි අනිත් එක දැන් අද අපි කතා කරන ටොපික් එකකට ගැලපෙනවා. අර ස්ටේජ් ප්‍රසන්ස් ස්ටෝරි ලයින් එක තව කැරක්ටර්ස් ගෙනල්ලා මේ එයත් ඒකට මේවා කරලා කාඩ් එකක් වැටෙනවා එතකොට ආයෙ කකුලෙන් ගන්නවා ඒක පැක් එකක් වෙනවා ලස්සන රූටින් එකක් බිල් කරලා තිබ්බා. මම හිතන්නේ අපි දකින්න ආසෙදී මැජික් එක නිකන් අර හිටගෙන ඔන්නම කාඩ් මතු කරනවා මෙන්න නැති කරනවා මෙන්න පොඩි වෙනවා ලොකු වෙනවා අපි දකින ස්ටෑන්ඩඩ් කාඩ් මැනිපියුලේෂන් නැතුව තියට්‍රිකල් එලිමන්ට් එකක් අපිට බලන්න පුළුවන් ඒ කාඩ් පර්ෆෝමන්ස් එක. මම හිතන්නේ අදට උගාකේද ගැලපෙනවා අද එපිසෝඩ් එකට. හරි එහෙමනම් අපි මේ ඊට පස්සේ යමු මේ මැජික් කියන එක තියටර් වල යූස් කරන එක පිළිබඳව ජෙරම් කියන්නේ කියපු කතාව. ඒකත් බලලා අපිට සාම කතා කරමු. I was in the process of actually getting you involved in my next production, and then the lockdown came because we were due to perform on the 4th, 5th, and 6th of June. I mean, 2 weekends ago, I think, just or 10 days ago, and Atalana went, and I was going to consult you because I needed one huge magical sequence done. And as I said, it's a device theatre thing that we ourselves brainstormed and wrote. It's a trilingual play. It's a musical drama, mainly in Sinhala, brainstormed by our own Lion Event workshop players, which needs one whole sequence of big magic. So I was going to get you involved again, like I got you involved with Greater Shows, where we made that carpet fly and we made Mary Poppins descend from the skies and Alphaba go up into the skies against gravity, defying gravity, and good old Charlie going up in the glass elevator. I mean, and people were fascinated. Oh, ඉතින් ජෙරම් කියෝ විදියට මේ මැජික් කියන එක කියන්නේ අලුත් දෙයක් නෙවෙයි තියටර් වලට. තියටර් මැජික් විශේෂයෙන් යූස් කරලා කියනවා වගේ ෆ්ලයි බාස් යූස් කරලා ඉස්සර මිනිස්සු උස්සලෑම් පාත් කරලා එහෙම ලෙවිටේෂන් වගේ දේවල් කරලා තියෙනවා. හැබැයි මැජිකල් ටෙක්නික්ස් වලින් නෙවෙයි. නමුත් සීමින්ලි මැජිකල් මේ ඔඩියන්ස් එකකින් ඒකත් එක්ක අපි එතකොට මේ ඇහුවා දැන් අරුන් දන්නවා අපි කතා කරලා දෙන කීප දෙනෙකුට මේ ෆිල්ම් අපි උදාර එක්කත් කතා කරා සාමාන්‍ය ෆිල්ම් ප්‍රොඩක්ෂන් එක පුණා CGI කරනවා කියන්නේ නැත්තම් ඒරියල් ඇක්ස් කරනවා කියන්නේ සෑහෙන වියදම් යන වැඩක්. මොකද ඒවා ඒරියල් ඇක්ට් එකක් ගත්තාම කේබල්ස් අරගෙන ඒක ඊට පස්සේ ෆ්‍රේම් බයි ෆ්‍රේම් මකන්න ඕනේ. සමහර මැජික් ටෙක්නික්ස් යූස් කරොත් ඊට වඩා හරි ලේසි දේවල් එක්සිකියුට් කරන්න. ඒ නිසා තමයි මේ ග්ලෝබලි මැජිෂියන්ස්ලා දැන් මැජික් කන්සල්ටන්ට් කියන රෝල් එකක් මූවිස් වලටත් ඇවිල්ලා තියෙනවා. අපි ගේම් ඔෆ් ත්‍රෝන්ස් ගත්තොත් ඒකේ හිටියා මම දන්නේ විදිහට ජොෂුවා ජේ තින්නවා වෙලා හිටියා කන්සල්ටන්ට් කෙනෙක් විදිහට යම්තා දුරකට. ඉතින් මැජික් කන්සල්ටන්ට් රෝල් එකක් එන්නේ මූවි තියටර් බිස්නස් එකට අන්න ඒ නිසා.
කවුරු හරි මට දාගෙන බයින්න. සමාන. ඉතින් බොරු කියන්න එපා කියලා කියලාත් දැන්නේ. ඉතින් ජෙරම්ගේ අපි අහුව කොහොමද මේ theatre production එකක තියෙන problems solve කරන්න magic උදව් වෙන්නේ කියලා එයාට හිතන විදිහ. ඉතින් මේ වීඩියෝ එකෙන් අතරම ජෙරම් අපිට කිව්වේ අන්න ඒක තමයි අපි ඒක අහලා ඊට පස්සේ එමු කොහොමද magic use කරන්නේ අපි magicians ලා මොනවද කියන opportunities ගැන කතා කරන්නේ. I watched Aladdin abroad on Broadway in Australia with the Broadway cast coming over there, and I looked and looked and looked and looked and to see how the devil to fly that carpet and all of that. And then in addition to that, in those days, I mean, the Lionel Wendt Theatre was opened in 1953. Yeah. And so it was the same flies and the same cables that were installed then that are still there. And now the pulley systems, they jump and the cables are not strong enough, or they feel they're not strong enough. They're so old now that after I did some of my other productions, we have stopped using, we cannot use the flies. So there are 13 bars which we can fly things on and bring people down and suspend people. We did for some of the productions that we did in the past, where we had people harnessed and flying down and flying in the air. And we did a lot of aerial work at the Lionel Wendt, but now we're not allowed to do that. And so I was wondering how, without aerial work, without cables or whatever it is, which we were used to, how we were going to do it. And then when I watched those productions, I realized that I didn't see a cable in sight. And then I thought, okay, maybe, but I am absolutely fascinated with levitation. And that's when I thought of various all kinds of horrid things. And then, of course, I got in touch with you. And you saved us, and you came to fly a carpet. Instead, you flew Alphaba. You brought Mary Poppins down. And what's the other thing? Alphaba, right? Mary Poppins. And you took Charlie up. You took Charlie up in his. You took Charlie up in his glass elevator. Now this time I have a lot more because I want to actually create a storm on stage, which I will be doing. I have already cracked it, where I'll be using, I'll be using video mapping and projectors, but I need that other solid element moving around, and people arriving in what we would call, because it's a story that we have written. There are historical figures, but they are not those historical figures. For instance, Kashyapa in the movie is not that Kashyapa. Ashoka is not that Ashoka. Ashokamala is not that Ashokamala. Lenchina is not that Lenchina. But it's a lovely story that we have devised. Very interesting. It's a political satire. And the music is like traditional as well as hip hop and rap, even though it's in Sinhalese and Tamil and English. It's very interesting because it's our own thing. I mean, first time I think I'm doing an absolutely original thing, and it came from a brainstorming session of all of us. So it's a real workshop effort. And so I need the proverbial, if you remember, if you know the Dadugonara, yeah, or something of that contraption. Ravana's vehicle. Coming down. Yeah, right. Coming down from the skies. Okay, from the Lionel Wendt skies. Because still no cable work. So you know what I mean. You know exactly what I mean by the what you have to create for that magic. So I mean, and the thing is interesting, Yasas, like what happened was, after some producers, you see, greater shows had many directors. I only directed like we had 26 productions that we did, 26 musicals that we did. We had 8 different directors, 8 different choreographers, 8 different designers,
a different cruise, right? And after I used your know-how and your techniques to do all what I said that we did, there were other producers there who had done musicals in the past and shows in the past where they actually needed that technique, where they needed that magic. And unfortunately, I had not got in touch with you at that time. For instance, Kevin Cruz, he did Peter Pan, and he was wondering how to make that, all those children fly. Pity that, I had lost touch with you, because others, if I had known, I would have introduced you to Kevin or Kevin to you, and you would have brought in absolute magic there. ඉතින් පොඩ්ඩක් repetitive වගේ පෙරුණා මේ ඇත්තටම ජෙරම් කියපු කතාව. ඉතින් ජෙරම් ඇත්තටම දැක්ක ජෙරම් මේ මැජික් කියන එක කොහොමද තියටර් වලට ගේන්න පුළුවන් කියලා. මොකද ක්ලාසික් ප්‍රොබ්ලම්ස් තියෙනවා. අර කිව්වා වගේ තියටර් වල මැජිකල් ක්‍රියේෂන් එකක් කරන්න, එන්ටර්ටේන්මන්ට් වැලියු එකක් දෙන්න ප්‍රොබ්ලම්ස් තියෙනවා. නමුත් ඒ ප්‍රොබ්ලම්ස් අපිට මැජිෂියන්ස්ලා විදිහට සෝල්ව් කරන්න පුළුවන්. ඉතින් අපි ජෙරම් එක කතා කරේ ඒකයි අපේ ටීම් එකක් ඉන්නවා, අපිත් එක්ක දැන් කට්ටියක් ඉන්නවා, experience එකක් තියෙනවා. නැස් එක පද දෙනවද? dance එකක් කරා. ඉතින් ඊට පස්සේ අපි අහුවා ජෙරෝම්ගෙන් බැරිද අපේ මැජිෂියන්ස් මොකද මේ කියන අලුත් ප්‍රොඩක්ෂන් එක මම හිතේ ඒක නම අකුණද ඒ අකුණ කියන ප්‍රොඩක්ෂන් එක ලංකාව වටේ යන ටුවරින් ප්‍රොඩක්ෂන් එකක් වෙන්න යනවා කිව්වා. ඒතකොට අපි කිව්වා අපෙත් අයිඩියා එකක් තිබ්බා. අපේ තිබ්බා මායා බන්ධන නැත්නම් ස්පෙල් බයින්ඩර්ස් කියලා ටුවරින් ෂෝ එකක අයිඩියා එකක්. ඇත්තටම මේ ඊස්ටර් ටැග් එක එන්න කලින් අපි ප්ලෑන් කර හිටියේ. ඊට පස්සේ ඊස්ටර් ටැග් ආවා. ඊට පස්සේ කොරෝනා ආවා. ඒකත් එක්ක මායා බන්ධනේ නැති වෙලා ගියා. ඉතින් මායා බන්ධනේ කුඩු වෙලා ගියානේ. බන්ධනේට වත් වුණා. ඊට පස්සේ අපි ඒකත් ජෙරෝට කියලා කිව්වා ඉතින් අපේ මැජිෂියන්ස් ඉන්නා බැරිද අපිටත් එක්කව වෙන්න කියලා. ඉතින් මේක තමයි ජෙරෝ We develop new things. So if you guys really join us, we can do something really interesting. We can bring in far more magic than already is happening on stage, which I must say there is a fair amount of theatre magic. I mean the magic of drama and dance and music and those sort of things. And we can really bring in magic, because even corporates find it difficult. But I mean, we don't have any state support. I mean, Singer Theatre is to a certain bit. The Minister of Education, the Minister of Cultural Affairs, no great budget, cut at any given time, So, I mean, what I am urging is, I'm trying to meet the authorities to form a national theatre. And I do not mean the edifice, because there are enough places where we can rehearse, but form a theatre troupe. And then, I mean, I would naturally include everything in the performing arts, right? I would like to include everything in the performing arts. So, and I think there is we should bring in more magic. Definitely, I'd love to have more magic in our production. And definitely in Akuna, you will see. And I might like you to work on some magic, even on that very magical production that's coming on, which is with the Yaga lot, the 5 to 17, 18 lot, Midnight Summer, the musical, Midsummer Night's Dream musical. And it's a musical. I've done it before with Gateway College, but this is with this lot, lovely lot of people, where Park comes and makes Shakespeare's play into a crazy musical, and halfway through Shakespeare gets out of his grave because he can't take it anymore and comes and screams and shouts at them as to why have you made my wonderful play into a musical. And it's so crazy. It is even crazier than the original. So there again we can bring in a lot of magic, because I mean it's all magic in any case. ඉතින් ඔන්න කොහොම තමයි ජෙරම් අපිත් එක්ක පැය දෙකමාරක් විතර කාලයක් කතා කරලා හුඟක් දේවල් ඊට වඩා හුඟක් දේවල් කතා කරලා අපි
කොටසක් ආවේ අරගෙන වීඩියෝ එකක් දැම්මේ ජෙරෝම් අපිත් එක්ක ලයිව් කනෙක්ට් වුණා නේද? අතන මොකද ඉන්ටරැක්ට් වෙන්න තිබ්බා, ප්‍රශ්න අහන්න තිබ්බා. නමුත් good news එක තමයි ඉස්සරහට අපේ මැජිෂියන්ස් ලට ඉන්වෝල්ව් වෙලා තියටරත් එක්ක එකව වෙලා ලොකු ප්‍රොඩක්ෂන්ස් වල වැඩ කරන්න chance එකක් තියෙනවා. ඉතින් මම හිතන්නේ මේක තමයි නේද අරුණ අපි බලාපොරොත්තු වෙන collaboration එක. ඒ කියන්නේ මැජික් ඉන්ඩස්ට්‍රි එක දිනු කරන අපි මැජික් විතර මැජිෂියන්ස් ලා විතරක් එක්කව වෙලත් නෑ. දැන් අපි මුලින්ම මැජිෂියන්ස් ලා එක්කව වෙන්න අවශ්‍ය වුණා. ඊට පස්සේ දැන් මැජිෂියන්ස් ලාත් එක්ක අපි මේ cross performing arts එකතු වෙන්න ඕනේ. music, drama, movie ඔය හැම ආර්ට් එකක්ම එක්කව වුණා. අපිට පුළුවන් අලුත් ප්‍රොඩක්ෂන්ස් ගේන්න. මොකද අර කිව්වා වගේ අපේ common objective එක තමයි entertainment. ඒ entertainment දෙන්න නම් අනිවාර්යයෙන්ම entertaining වැඩවල අපි involve වෙන්න ඕනේ. ඉතින් අපි ඉල්ලා ඉන්නවා අපේ young audience එකට මේ creative වෙන්න. මේ thank you දිනේෂ් comment එකට මේ creative වෙන්න. මොකද ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලෝ හිතුවා magic කියන එක apply කරන්න ලක්ක් තියෙනවා. ඉතින් අපි විශේෂයෙන් ආයමත් I would like to thank Jerome for taking your time for spending about 2.5 hours and waiting for 2 more episodes. Last one was a bad experience, totally sorry about it once again. I hope this was much better than what you expected and this will really do justice to the time you spent with us. So thank you very much, Jerome. And to all the workshop players and followers of Jerome, Jerome එදා අපිත් එක්ක කතා කරේ නැත්නම් අතට අපිට ලොකු මේ වගේ ඩිස්කෂන් එකකට යන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. තව අයිඩියාස් වගේක් කිව්වා අපි ඒක දැම්මේ නැහැ මොකද ඒක සර්ප්‍රයිස් එලිමන්ට් එකක් වෙන්න ඕනේ ඉඳා ජෙරෝම්ගේ ප්ලේ එකේ. ඉතින් සමහරවිට අපි ඉස්සරහට ඒ මැජික් එලිමන්ට්ස් වල වැඩ කරේ අපේ ශ්‍රී ලංකන් මැජිෂියන්ස් ලා ඉන්වෝල්ව් කරගෙන සමහරවිට අපිට ඒ උදව් ගන්න වෙයි සමහර දේවල් වලට. ඉතින් මෙහෙම තමයි අපි ජෙරෝම් ඩි සිල්වාගේ interview එක magic talk with Arun and Yasas එක end කරේ. Arun මම thank you කරන්න ඕනේ යසස්ට මුලින්ම මොකද මිස්ටර් ජෙරම් එක්ක එදා තමයි මුලින්ම කතා කරේ මිස්ටර් ජෙරම් දැක්කේ ඇත්තටම එයත් එක්ක ඒ පැය දෙකමාර කතා කරලා සෑහෙන දේවල් ගොඩක් අපි ඉගෙන ගත්තා. ඇත්තට මගේ ලයිෆ් එකට මම කීපයක් දේවල් ඇප්ලයි කරගත්තා. ඉතින් මිස්ටර් ජෙරම්ටත් බොහොම ස්තුතියි එදා අපිත් එක්ක එච්චර වෙලාවක් මේ සෑහෙන අපහසුතාවයන් මැද මොකද එයාට මතකනේ කරන්ට් එක ගියා කොච්චර දේවල් ඒ බැටරි වැස්ස මේ හැමදේම මිනිස්සුගෙන අපිත් එක්ක ඒ පැය දෙකමාර ගත කරාට බොහොම ස්තුතියි. Oh, thank you very much again, Mr. Jerome. We will want you to be more involved with us and please spread the word of magic and the art of magic. මොකද Jerome මම හිතන්නේ national committee එකේ ඉන්නවා මේ arts මොකක් හරි council එකකට මොනවා හරි performing arts ලංකාවේ ඉගෙන මේ සෑහෙන කතා කරන කෙනෙක්. අපේ magic art එකට උදව් අවශ්‍යයි. ඉතින් අරුන් මම හිතන්නේ අද කීවෙනි episode එක? අද 35 නේ අද. 4 නේ 35 4. ඒ සතේ 34 නේ අපි කරේ. 35 මම හිතන විදියට. ඒ කියන්නේ 34 අපිට ඔෆිෂියලි කරන්න බැරි වුණා. එහෙම ඒක නැතුව මේක ගත්තොත් මම හිතන්නේ 34. මම හිතන විදියට. මට පොඩ්ඩක් පැටලුණා මේ මොකද දැන් අපි එක දිගට එපිසෝඩ්ස් ගොඩක් කරගෙන ආවා. අරුන් අපි කතා වුණානේ පොඩි වෙනසක් කරමු කියලා. next week ඉඳන්. අපි වෙනස කියනවද දැම්ම නැත්තම්? නෑ වෙනස කියන්නේ නැතුව එමු. නමුත් අපි කැමතියි කියන්නේ ඉස්සරහට next week ඉඳන් පොඩි වෙනසක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද දැන් ඉන්ටර්විව්ස් වල කතා කරගෙන ඉඳලා අපි තව මැජික්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. නමුත් අපේ ඔඩියන්ස් එක මැජික් ඔඩියන්ස් එකට වඩා අපිට අත්‍තරම ඕනේ මැජික් ගැන ආසාව ඇති කරන තව කීප දෙනෙක් එකතු කරගන්න. ඉතින් non magicians එකතු වෙන්න. ඒතර ඒ කට්ටියට එකතු වෙන්න අපි හිතුවා තව මැජික් මේකට ඉන්වෝල්ව් වෙන්න ඕනේ කියලා. ඉතින් අපි පොඩි try එකක් කරන්න හිතුවා next week and maybe following weeks. ඔයගොල්ලෝගේ ඉඳ අදහස් තියෙනවා නම් ඒවත් අපිට එවන්න. මොකද මේක තව ටිකක් අපි හිතුවා දැන් පැය එකමාරක් වගේ යනවනේ එපිසෝඩ් එක මේක කොට කරමු කියලා. සමහරවිට පැයකටත් අඩු කාලයක් විනාඩි 45ක් පුරන පැය භාගයක් ඇතුළත ඉන්ට්‍රස්ටිං කෙටි ෂෝ එකක් කරන්න අපිට මොකද පොඩ්ඩක් මේක ආය රීෆර්බිෂ් කරමු ආය පොඩ්ඩක් බලමු මේ ටොක් මැජික් ටොක් ප්‍රෝග්‍රෑම් එක කොහොමද අලුත් කරන්නේ. ඩේටා ප්‍රශ්නත් එක්ක නේ. වැදගත් ප්‍රශ්න ඩේටා ප්‍රශ්නෙත් එක්ක
අපිට එන්ටර්ටේනින් විදිහට මේ ගෙනියන්න ඕගොල්ලෝ සජෙෂන්ස් ගන්න. එවන්න එපා අරුන් සහ යසස් මැජික් කරන්න කියලා. මොකද ඒකට වෙන ප්ලැට්ෆෝම් එකක් තියෙනවා වෙන වෙලාවක් තියෙනවා. ඒක නෙවෙයි අපි එක්ස්පෙක්ට් කරන්නේ. නමුත් මොකද මේක අපිට ඕන තව මැජික් පිළිබඳ තව කට්ටියගේ ආසාව වැඩි කරන්න. ඒ පිළිබඳ තව කතා කරන්න. එහෙමනම් අරුන් අපි ස්තුතිවන්ත වෙන්නේ අපිත් එක්ක කනෙක්ට් වෙච්ච හැම කෙනෙක්ටම දිනේෂ් සහන කාලෙකින් පස්සේ අපිට ගිය සතියේ ඉඳන් ආයමත් කනෙක්ට් වුණා. ඉතින් දිනේෂ් thank you. ෂෙනාල් ප්‍රනාම් දුලිල් ගුලාර මයිතන කලින් යන්න උනා. කර්නල් රොනල්ඩ් ඩියල්විස් එතකොට කවුද රංග පියුමාල් පුබුදු පොඩ්ඩකට ඇවිල්ලා ගියා. මම හැමෝටම නම් කිව්වද හැම කෙනෙක්ටම අපි කමෙන්ට් දාපු හැමෝටම මහේෂ් වික්‍රමසිංහ ඕගොල්ලන්ට අමතරව නම් කියුන් නැති කනෙක්ට් වෙලා බලපු view කරපු හැමෝටම we thank you all for connecting with us and being part of Magic Talk with Arun and Yasas. ඉතින් සති 34ක් වගේ කාලයක් එක දිගට අපි මේක කරගෙන ඇවිල්ලා අපි අවුරුද්දක්වත් අඩුම තරම මේක දුවනවා කියන බලාපොරොත්තු දා පටන් ගත්තේ. so I think අද අවුරුද්දේ මැද අරුන්නේ ජූලි බලෙන්ද අවුරුදු මාස 6ක් ඉවරයි. මාස 6ක් ජනවාරි මේ මාස කියලා මෙහෙමදී ඉවරයි. බලෙන්ද අපි කවදාද පටන් ගත්තේ මැජික් ටෝක් එක? කොයි මාසෙද මතකද? පටන් ගත්තේ අගෝස්තු එන්ඩ් එකේ වගේනේ මට මතක විදිහට අගෝස්තු සෙප්තැම්බර් ඔක්තෝබර් හරි නෙවෙයි. පොඩ්ඩක් ඉන්න මම හිතන්නේ ඊට පස්සේ අගෝස්තු හරි සෙප්තැම්බර් නෑ සෙප්තැම්බර් වගේනේ සෙප්තැම්බර් හිතේ සෙප්තැම්බර් වගේ වෙන්නේ නැති. ඉතින් අපි මාස කිහිපයක් මාස කිහිපයක් තියෙන අපිට අවුරුද්ද කම්ප්ලීට් කරන්න. නමුත් අපිට ඕනේ ඔයගොල්ලෝගේ අදහස්, ඔයගොල්ලෝගේ යෝජනා, ඔයගොල්ලෝගේ චෝදනා අපේ වන්න. දිනේෂ් කියනවා නොවැම්බර් ඩිසෙම්බර් මටත් හිතෙනවා අපි මොකද අපි 31st night කරනකොට අපි 10 ඉවර කරලා තිබ්බා. නෑ. කොහමද? අපිට මතකත් නෑ අපි ගිහිල්ලා පරණ එපිසෝඩ්ස් බලමු. ඉතින් අපි ups and downs තිබ්බා මේ එපිසෝඩ්ස් එක. නමුත් next week එක අපි හිතනවා පොඩි වෙනසක් කරන්න. අපි ඒක කරලා බලමු. ඒක කරලා කට්ටිය කැමති නම් ඒ විදිහටම අපිට ෆෝමැට් එක යන්න පුළුවන්. අපි හිතනවා viewers ලා ඒකට කැමති වෙයි කියලා ඉතින් බලමු නේ. මේකම try කරලා බලමු. අනිවාර්යයෙන් කරලා බලමු. එහෙමනම් අරුන් අපි අද එපිසෝඩ් එකත් අවසන් කරමු. අනිවාර්යයෙන් පැයකමාරක් අපි කතා කරලා නේ. ඒක දෙකයි වෙලා. එහෙනම් තෝටිද මට චේම්බර් එකට චේම්බර් එකකින් යන සමුගන්න ඊළඟ සතියේ බලාපොරොත්තු වෙන තවුණු චේම්බර් එකකින් කියනවා. එහෙනම් මැජික් ටොක් විත් අරුන් and යසස් වැඩසටහන සමග එකතු ඔබ සියලුම දෙනාට ස්තුතිවන්ත වෙමින් නැවතත් ලබන සතියේ වෙනස්ම එපිසෝඩ් එකක් එක්ක ඔබලන් හමු වනතුරු ඔබගෙන් සමුගන්නේ අරුන් සහ යසස්. ලබන සතියේ හවුල්. see you. I